සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕන්න සතියකට පස්සේ ආයිත් අපි හම්බ වෙනවා. I learning college එකේ 10 වසරේ අපේ ආදරණීය දරුවෙක් එක්ක. ඉතින් මම හිතනවා පසුගිය සතිය සතුටින් කාලය ගත කරන්න ඇති කියලා. අලුත් දවසක උදාව ඒ දවස නිමා වෙච්ච වෙලාවක අපි හමු වෙන්නේ. ඉතින් සන්ධ්‍යා 7 පසුවේ මිනිත්තු 5යි. ඒ මිනිත්තු 5 සිට අපි පාඩම ඉස්සරහට කතා කරගෙන යනවා. අපි පසුගිය සතියේ කතා කළා සන්ධි, ඒ වගේම ගංගාවේ සංගීතය සහ ගංගාවේ සංගීතයේ පද්‍ය ගැන කතා කළා. එතකොට මම ගෲප් එකට දාලා ඇති. දාලා තිබ්බා මේ සතියේ කරන පාඩමට අදාළ නිබන්ධනය මුද්‍රණය කරගන්න කියලා. ඒක මුද්‍රණය කරගත්තා හෑන්ඩ් මාක් එකක් දාන්න බලන්න. එකයි තුනයි තුනයි තුන් දෙනා. ඒ කියන්නේ ගෲප් එකට අදට කලින් ආවි තුන් දෙනායි. නැගන්ඩෝල් ටොක්ක. හරි. ඒක දැක්කේ නැති අය හෑන්ඩ් මාක් එකක් දාන්න බලන්න. දැක්කේ නැති අය. නොදෙක ඉන්න බෑ. සෑහෙන කට්ටිය දැකලා නැහැ. ඒක තමයි කියන්නේ. විමසීමෙන් දැනසීම ලැබෙයි කියලා. හරිද? ගොඩක් අය දැකලා නැහැ. හරි. ඉතින් පොඩි සංකීර්ණභාවයක් එයි ඒක මුද්‍රණය කරගත්තේ නැත්නම් මම උත්සාහ කරන්න. එහෙම සංකීර්ණතාවයක් නොයන තැනට මේක ගන්න පුළුවන් වෙයිද කියලා. හරි. උත්සාහ කළ බලමු. උත්සාහ කළොත් බැරි වෙන දෙයක් නැහැ කියලා තියෙනවා. ඒ නිසා පොඩි වෙලාවක් ගත වෙයි. ඉතින් වෙලාව ගත වුණත් අපි ඒක නිබන්ධනය නැතුව හරි ඉස්සරහට කරගෙන යන්න ලොකු උත්සාහයක් දරනවා. ඉතින් නිබන්ධනය ලබාගෙන ප්‍රින්ට් අවුට් කරගත්ත කට්ටියට මේක ටිකක් පහසු වෙයි. කමක් නැහැ. අපි සර් ආයෙත් දාන්න බැරිද? ආයෙත් දාන්න බැරිද කියලා අහන්නේ නිබන්ධනය වෙන්න ඇති. දාන්න පුළුවන්. එතකොට දැන් සමහර විට අද දවසේ නිබන්ධනය අවසන් වෙයි. එතකොට ඒත් කමක් නැහැ. මුද්‍රණය කරලා ඉස්සන් කමක් නැහැ. කොලේජු පෑනක් කරගෙන අපි හැමින් වැඩේ කරගෙන යන්න. ඉතින් මේක අර කාලය ගත වෙන නිසා තමයි මම ඒක මුද්‍රණය කරගන්න කියලා එකට දැම්මේ. සහ මම පන්තියේදීත් කිව්වා අනිවාර්යයෙන් මේක මුද්‍රණය කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝට ඒක හරියට sannivedana ඌවා හෝ නොවුවා ප්‍රශ්නයක් නැහැ. ඒක දැන් මේ වෙලාවේ ඊනේ ගැට ගහ ගන්න ඔළුවේ ගැට ගහ ගන්න ඕනේ නැහැ. අපි ඉස්සරහට කරගෙන යමු. අලුත් ගෲප් එකටද දැන්? ඔව් අලුත් ගෲප් එකට දැන්. යස්. හරි. ඉතින් කමක් නැහැ. ඒක ප්‍රශ්නයක් කරගන්න නැතුව අපි ඉස්සරහට යමු. ඔකේ. හරි. හේරම ඩොකියුමන්ට් එක ෂෙයා කරනවා. එතනින් අපි ඉස්සරහට කතා කරගෙන යමු. ඩොකියුමන්ට් එක පේන්න ගත්තට පස්සේ මට පොඩි හෑන්ඩ් මාක් එකක් දාන්න. අපේ පළවෙනියම දවසේ කතා කරා පාඩම. ඊට පස්සේ අපි කතා කරා පළවෙනි ප්‍රශ්නේ කතා කරා ගංගාවේ සංගීතය නිර්මාණයෙන් කවියා ඉදිරිපත් කරන ජීවන දර්ශනය මොකක්ද කියලා අපි සාකච්ඡා කරා. අපි එතන ඉඳලා ඉස්සරහට අද කතා කරගෙන යමු.
තනේ ඉස්සරහට අපි කතා කරගෙන යන්න. මම මුල පොඩ මතක් කරගෙන යන්නම්. ගිය සතියේ කවුරු හරි සම්බන්ධ නැවෙච්ච කෙනෙක් ඉන්නවා නම් පොඩකට මතක් කරගෙන යන්න. මූලික පැහැදිලි කිරීමක් කරගෙන මේ නිබන්ධනයේ ඇතුලේ මේ ගංගාවේ සංගීතයට අදාළ සේරු ප්‍රශ්න සාකච්ඡා කිරීමේදී නැත්නම් අපි කතා කරද්දී ඒකට උත්තර ලියන්න අවශ්‍ය කරන උපුටන ටික තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. එතකොට මේ ටික පාඩම් කරගන්න ඕනි කියන එක මම අවධාරණය කරා. ගංගාවේ සංගීතයට අදාළ මොන හරි ප්‍රශ්නයක් අහනවා නම් ඒ ප්‍රශ්නෙට උත්තර ලියන්න මේ තියෙන උපුටන ටික පාඩම් කරගත්තම පුළුවන් කියන එක මම එදා අවධාරණය කරා. එතකොට මෙතන තියෙන්නේ කලදෝදියන් පුංගවාරන් පුලින තනවා සංගීතවත් වෙමි යමි ඉදිරියට ගලා කියන එක. ඒ වගේම සංගවෙමි එබි මිනිසසල වෙමි සසල වෙමි අඹරමි හේත් පසු නොබසෙමි නොනවතිමි කියන එක. මිනිසුන් ගෙහින් නිතරම ආපසු එන්නේ කිමදයි කියා කිසියෙකුයි නොසයන්නේ. නොමියන හේලි දහමක පණි උඩේ පිට කොතුරුමි කෙඳිරියක් මුළුලොව නිසලකොට මේ අඹ කිරල මාදම් ගෙඩි ලදරුවේ එකේ හෙලා හඬවයි සැඩ සුලඟරයි. මේ ටික පාඩම් කරගන්න කියලා කිව්වා. කඩපාඩම් කරගන්න කියලා කිව්වා උත්තර වලට ලියන්න. මම හිතනවා සමහර අයට පාඩම් කරගන්න නැති අපේ අය ඉතින් කිව්වම කියන දේ කරන නිසා අපේ ළමයි බොහොම හොඳයි. ගොඩක් අය පාඩම් කරගෙන නැති සමහර අය පාඩම් කරගෙන නැති සමහර අයත් පාඩම් කරගෙන නැති. ඉතින් මේ ටික පාඩම් කරගන්න නිබන්ධනේ දාලා තියෙන නිසා ගෲප් එකට නැවත දාන්නම් මේ මොහොතේ දාන්නේ. ක්ලාස් එක ඉවරලා දාන්නම් දැන් දැම්මා කියලා ඒකේ ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා ටිකක් පමා වෙලා දාන්නම්. ඒ දැම්මට පස්සේ අරගෙන මේ ටික අනිවාර්යෙන් පාඩම් කරගන්න. ඊට අදාළව අපි සාකච්ඡා කරා ඊට පස්සේ කතා කරා ගංගාවේ සංගීතය නිර්මාණයෙන් කවියා ඉදිරිපත් කරන ජීවන දර්ශනය අදාළ උත්තරය අපි සාකච්ඡා කරා. එතකොට ඒකට අදාළව අපි කතා කරා ජීවන දර්ශනය කියන්නේ මොකක්ද? ජීවිතය පිළිබඳ ගැඹුරු අදහසක් ඇතිවීම සහ නැතිවීම පැවැත්ම පිළිබඳ ගැඹුරු අදහසක් මේකෙන් විවරණය කරනවා කියලා. හරි. ඊට පස්සේ අපි අංක වලට අදාළව හිස්තන් පුරවගෙන කොහොමද ප්‍රවේශය ගන්නේ කියලා අපි ඉස්සරහට කතා කරගෙන ගියා. රයිට්. අද අපි කතා කරන්න යන්නේ එතන ඉඳලා අලුත් ප්‍රශ්නයක්. එහෙනම් කොලෙකුයි පෑනකුයි අරගෙන ලෑස්ති වෙන්න අලුත් ප්‍රශ්නය ලියන්න. ටියුට් එක print කරගත්තේ නැති නිසා අනිවාර්යෙන් ඔබට ලියන්න කොලෙකුයි පෑනකුයි ගන්න සිද්ධ වෙනවා. ටිකක් වේගය අඩුයි නිබන්ධනය නැති නිසා කලබල වෙන්න එපා. හෙමින් යන ගමන් ටිකක් හොඳ නිසා අපි හෙමීට යා. ලෝඩ් වෙන්න පොඩි වෙලාවක් යන මේ ටයිම් එකේ හැටි චුට්ටක් පොඩි ප්‍රමාදයක් යන ඔන්න අපේ දැනට ආවා. අතෙන් ඉඳලා අපි මේ ප්‍රශ්නේ සාකච්ඡා කරගමු. ඔකේ පේන තියෙන ප්‍රශ්නේ ඔයා පොඩ්ඩක් ලියා ගන්න ඔයාගේ පොතේ. අත්දැකීම රසවත්ව ඉදිරිපත් කිරීමට කවියා භාෂාව යොදාගෙන ඇති ආකාරය විවරණය කරන්න. ඔන්න ප්‍රශ්නේ ලියා ගන්න. ලියා ගන්න ලෑස්ති වෙමු වැඩේ. ලියා ගන්නකම් ඉන්නේ. ලියා ගන්න ප්‍රශ්නේ. අත්දැකීම රසවත් ඉදිරිපත් කිරීමට කවියා භාෂාව යොදාගෙන ඇති ආකාරය විවරණය කරන්න ඒක ලියාගන්න. හරි ලියාගත්තා නම් හෑන්ඩ් මාක් එකක් දාන්න. හරි. හරි රයිට්. අත්දැකීම රසවත්ව ඉදිරිපත් කිරීමට කවියා භාෂාව යොදාගෙන ඇති ආකාරය විවරණය කරන්න කියලායි ප්‍රශ්නය අහන්නේ.
දැන් මේකේදී අපි විසඳ ගන්න ඕනේ මූලික වචනයක් තියෙනවා ඒ තමයි අධ්‍යක්ීම කියන එක. දැන් අධ්‍යක්ීම කියන එක දන්නවනේ අතට දැකීම නෙමෙයි. අධ්‍යක්ීම කියලා කියන්නේ අතට දැකීම නෙමෙයි. අධ්‍යක්ීම කියලා කියන්නේ ඇත්තටම සමාජයේ සිද්ධ වෙන යම් දෙයක් තමාට සිද්ධ වෙනවා නම් තමන් තමා විසින් ඒක ලබාගත් දෙයක් නම් තමාගේ ඇස කන නාසය කියන මේ පංචේන්ද්‍රයන්ට සම්බන්ධයි නම් ඒ සිද්ධිය අපි ඒකට කියනවා තමාගේ අත්දැකීමක් කියලා. තමන්ගේ ඇහැට නම් දැක්කේ, තමන්ගේ ඇඟට නම් දැනුනේ, තමන්ගේ දිවට නම් දැනුනේ, තමන්ගේ කනට නම් දැනුනේ. ඒක තමන් ලබාගත් අත්දැකීමක් විදිහට අපිට කියන්න පුළුවන්. එතකොට අත්දැකීමක් කියලා කියන්නේ තමන් අත්විඳින දෙයක් නේ. හරි. මේ අර්ථකථනය කරගමු. තමන් අත්විඳින දෙයක් තමයි අත්දැකීමක් කියලා කියන්නේ. දැන් මේ වෙලාව ඔයා චුට්ටක් මතක් කරගන්නකෝ. ඔයාට අත්විඳින්න පුළුවන් වෙච්ච අත්දැකීම් නේ. හරි. දැන් ඉතින් ජීවිතයේ ඔය විවිධ ලැබිලා තියෙන අත්දැකීම් පොඩියට ලාවට නිකන් මතක් කරගන්න. එක එක රස අත්දැකීම් ඇතිනේ. අර අර සිද්ධිය මතක් කරගන්නකො අර එදා වෙච්ච එක. මොකද්ද? අර එදා උනේ ඒක මතක් කරගන්න. එක සිද්ධියක් නෙවෙයි, සිද්ධි කීයක් සිද්ධ වෙලා තියෙනවා. ඒව මතක් කරගන්නකො. ඒව මතක් කරගත්තාම ඔයාට අත්දැකීමක් කියන එක තමන්ට සිද්ධ වෙන දෙයක්. දැන් අපිට සිද්ධ වෙච්ච අත්දැකීමක් අපි ලැබපු රහක්, අපි විඳපු සැපක්, අපිට විඳපු දුකක් මේ ඕන එකක් අත්දැකීමක් නේ. නේ අත්දැකීමක්. දැන් උදාහරණයක් මෙහෙම හිතන්න. තුමුණු නමුණු කුලගිරි හිස මුදුන සඳ මඩල දුටුනේත රැවටුණා තමයි. ඉතින් ඔය තරම් ඔය ගැන හිනෙහෙන්නට කාරණාව දැස් රතු වෙලා දෙනෙතින් කඳුළු පනින තුරු එළියට. ඔහොම hina වෙනකොට උඹ ලස්සනයි උමා. දැන් මේ අත්දැකීමක්. මේ කෙනෙක්ට ලැබිච්ච අත්දැකීමක්. දැන් ඔය වචන ටික අහුවම මොන මලහත්තිලවක තේරෙන්නේ නැතුව ඇති. තුමුණු නමුණු කුලගිරි හිස මුදුන සඳ මඩල දුටුනෙත රැවටුණා තමයි. ඉතින් ඔය තරම් ඔය ගැන හිනෙහෙන්නට කාරණාව දැස් රතු වෙලා දිනෙතින් කඳුළු පනින තුරු එළිය. ඔහොම hina වෙනකොට උඹ ලස්සනයි උම. දැන් මේක කෙනෙක්ට ලැබිච්ච අත්දැකීම. මොකක්ද අත්දැකීම? අපිටත් මේ අත්දැකීම ලැබිලා ඇති. පෙම්වතියක් බලාගෙන ඉන්නවා තමන්ගේ පෙම්වත එනකම්. සන්ධ්‍යා කාලේ පෙම්වත එනවා. පෙම්වතිය දකින්න ඈතින් තමන්ගේ පෙම්වත එනවා. පෙම්වතියකට පෙම්වතෙක් දැකීම ඉතින් සතුටගෙන දෙන සිතිවිල්ලක් දැකීමක් නේ. පෙම්වතා දකිනවා, මේ තරුණයා දකිනවා, මේ කොල්ලා දකිනවා කෙල්ල ඈත අගුපිල මත වාඩි වෙලා ඉන්නවා ගෙදර. හරි. එතකොට දැන් මේ තරුණයා ඒ ගෑනු ළමයාට එහෙම නැත්නම් පෙම්වතියට යමක් කතා කළොත් ඇහෙන මානේ තමයි ඉන්නේ. ඇහෙන මානේ තමයි ඉන්නේ. දැන් මේ අත්දැකීම රසවත් කරන හැටි මම කියලා දෙන්න හදන්නේ. හරිද? අත්දැකීමක් කොහොමද රසවත් කරන්නේ කියලා මම කියලා දෙන්න. එතකොට දැන් මේ තරුණයා මේ අර තරුණියගේ නම උමා. මේ තරුණයා ඉන්නේ සඳයා භාගයේ සඳ පායගෙන එනවා කඳ උඩින්. කඳ උඩින් සඳ පායගෙන එනවා දැන්. හරිද? දැන් තරුණිය අර ගෙයි උළුවැස්ස වඩ ලැග් ගහලා ඉන්නවා. නිකන් මවා ගන්නකො. ඈත මෙහෙම තියාගෙන තමන්ගේ තරුණයා පෙම්වතා එනකම් මෙහෙම බලාගෙන ඉන්නවා කියලා නිකන් මවා ගන්නකො. දැන් ඇහෙන නොඇහෙන මානේ ඉන්නේ. යමක් කිව්වොත් ඇහෙන මානේ. පෙම්වතා කියනවා මෙන්න මෙහෙම හරි අපූරු කතාවක්. මොකද්ද? අර කඳ උඩින් පායාගෙන එන හඳ දිහා බලලා හඳට කතා කරනවා ආ උමා කියලා. දැන් ගෑනු ළමයාගේ නම උමානේ. මේ තරුණයා අර හඳ දිහා බලාගෙන උමා කියලා කතා කරනවා. මේක ඇහිච්ච උමාට hina යන්න ගත්තා. දැන් කල්පනා කරන දේ උමාට මොකටද hina යන්න ගියේ කියලා. දැන් මේක අත්දැකීමක්. අර උමාට මේ තරුණයා හඳට රැවටුණා කියලායි මේ කිව්වේ. ඉතින් මේ අත්දැකීම කවියෙක් මොකද කරන්නේ? තමන්ගේ පදවැලට එකතු කරනවා. කොහොමද? දැන් උමා බලාගෙන ඉද්දි තරුණයා හඳට කතා කරනවා උමා කියලා. සිද්ධිය තමයි තරුණයා උමා වෙනුවට හඳට රැවටේ. ඒකෙන් කියන්නේ මොකද්ද? උමා හරි ලස්සනයි. උමා හරි ලස්සනයි කියන එකනේ කියන්නේ. එතකොට දැන් මේ උමා මේ තරුණයා උමා හරි ලස්සනයි කියලා කිවෙච්ච සිද්ධිය. ඊට පස්සේ උමාට hina කියලා සතුටු වෙන්නේ. ගැල්ලාමයින්ට ඕන දෙයක් කරගන්න පුළුවන්. ඔයා හරි ලස්සනයි කිව්වම ඕනම දෙයක් කරගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ජීවිතේ දෙන්නේ නැගෙන ඕනම දෙයක් ලබා ගන්න පුළුවන්. ඔයා හරි ලස්සනයි කියලා කිව්වම. හරිද? ඒ නිසා ගැල්ලාමයි පරිස්සම් වෙන්න ඕනේ. ඔයා හරි ලස්සනයි, ඔයා හරි හොඳයි කියන වචන වලට පරිස්සම් වෙන්න ඕනේ. එතකොට දැන් ගැල්ලාමයිගේ ඕනම දෙයක් ගන්න පුළුවන් ওই වචනේ කිව්වම. දැන් මේ මෙයාට හරි සතුටු. දැන් තරුණයා තමන් ගැල්ලාමයා ලස්සනයි කියලා කිව්වම ඒකට ලැබෙච්ච සතුටට උමාට hina යනවා. කොච්චර hina ගියාද කියලා කිව්වොත් එයාගේ ඇස්වලින් කඳුළු පයින්කන් hina ගියා. තරුණයා කියනවා කොහොම hina වෙනකොට උඹ ලස්සනයි. හරි, කොහොමද කියන්නේ? තුමුණු නමුණු කුලගිරි හිස මුදුන සඳ මඩල දුටු නෙත රැවටුණා තමයි. තුමුණු නමුණු කුලගිරි කඳ උඩින් පායාගෙන එන
හඳ දැක්කම මම ඔයා කියලා රැවටුණා තමයි. ඉතින් ඔය තරම් ඔය ගැන ඇයි ඕකට උච්චර හිනාවෙන් මූණ රතු වෙලා දෙනෙතින් කඳුළු පනින තුරු එළියට බලන්න ඔයාගේ මූණ රතු වෙලා කඳුළු එළියට පැනලා ඔහොම හිනා වෙනකොට උඹ ලස්සනයි වුණා. තරුණෙක් තමන්ගේ පෙම්වතිය ලස්සනයි කියන්න කියලා වෙච්ච සංසිද්ධියක් ගීතයකට හරි අපූර්වට නැගපු විදිය. දැන් ওই කතාව කියන්න පුළුවන් හරි කැත විදියට කියලා දැක්කා කඳ උඩින් හදක් තිබ්බා. මම අන්දර කතා කරා කියලා හොඳටම හිනා වුණා. කඳුළු පැනලා එළියට ඒකේ මූණත් රතු වෙලා. ඔහොම කිව්වා නම් ඒකේ මෙලෝ රහක් නැහැ. ඉතින් අර එහෙම ලස්සනට කිව්වහම අත්දැකීම රසවත් වෙනවා. මොකද්ද වෙන්නේ? අත්දැකීම රසවත් වෙනවා. ඒ අන්න ඒක තමයි අපි කියන්නේ අත්දැකීමක් රසවත්ව ඉදිරිපත් කරනවා කියලා. Tamanṭa ලැබිච්ච අත්දැකීමක් රසවත් විදියට ඉදිරිපත් කරනවා. දැන් සමහර අය වෙන්නවා. ඉස්කෝලේ යාළුවෝ ඇති ඊයේ වෙච්ච අත්දැකීම අපේ හිතේ නිකන් රූපවාහිනියෙන් පෙන්වනා වගේ ණය අරිනවා නිකන් මැවිලා පේන. හරිද? ණය අරිනවා නිකන් මැවිලා පේන. ඉතින් අන්න ඒකට තමයි අපි කියන්නේ අත්දැකීම රසවත්ව ඉදිරිපත් කරනවා කියලා. ඉතින් මං හැමදාම කියනවා වගේ කැමරා ඔෆ් කරන් ඉන්න හැම chance එක දීලා නැද්ද දන්නේ නැහැ මං. නැහැ කැමරා ඔන් කරගන්න අවස්ථාව දීලා තියෙන පුළුවන් හැමෝම කැමරා ඔන් කරගන්න. මේ හුදෙකලාව ඉන්නවට වඩා මේ ඕගොල්ලෝ දිහා බලාගෙන මේ ඉගැන්වීම් කරන්න තියෙන එක. එතකොට අපිට ටිකක් ලස්සනට මේක කරගෙන යන්න පුළුවන්. ඔබේ ලෙන්ගතු සිනා මුව මඩලට මං හරි ආසයි. මොකද පොයදාහඳ පායන ගානයි කියලා ඩිස්ප්ලේ එකට පායවන්නකෝ. ඔබේ සිනා මුව මඩලට මං හරි ආසයි. වලා යටින් පොදාසඳ පායන ගානයි කියලා අන්න එහෙම ඔන් කරගන්න. ගෑන ළමයි ටික පිරිමි ළමයි ටික එහෙම ඔන් කරගත්තම කැමරා ඔන් කරගත්තම ඕගොල්ලොත් එක්ක මට පොඩක් සෙන්සිටිව් ළඟ ඉඳලා මේ වැඩේ කරගන්න පුළුවන්. නැත්තම් මේ අර ගස් ගල් වලට කතා කරනවා වගේ මේ ඉස්සරහා තියෙන පෑස් ලයිට් වලට මේ කැමරාවටනේ මට කතා කරන්න වෙන්නේ. ඉතින් ඔබේ ලෙන්ගතු සිනාවක ඔබේ ඉමෝෂන් එක ඔබේ එක්ස්ප්‍රෙෂන් එක ඔබේ හැඟීමක ඉරියව්වක ප්‍රකාශනයත් එක්ක ඉඳගෙන ඒකාබද්ධ වෙලා මේ උගන්වනකොට පොඩක් ප්‍රියජනක ලෙන්ගතු සිනාවෙන් පොඩි විනෝදකාමි ලෙස මේක කරගෙන යන්න පුළුවන්. සමන් හැමෝටම ආමන්ත්‍රණීය මතක් කරනවා හැමෝම ඔන් කරගන්න කැමරාව හැකි හැමෝම කැමරාවක් නැත්තම් ඔන් කරන්න යන්න එපා. තියෙන එක නැති වෙලා යනවනේ එතකොට. එනිසා කාටත් කැමරාවක් තියෙනවනේ කැමරාව ඔන් කරගන්න. හරිද? දැන් සාමාන්‍යයෙන් මේ 10 වසරට 11 වසරට ආවම තමයි පොඩ්ඩක් මේ පොඩ්ඩක් ඔය බැඳීම් ටිකක් ඈඩ් කරගන්න. නමුත් මේ 10 වසර ඒ තරම් ලොකුවට නෑ. 11 වසරෙත් නෑ. දැන් 6 දී 7 දී 8 දී 9 දීම කැමරාව ඔන් කරගන්නවත් ඔන් කරගන්නකම් හදිස්සි. 10ට 11ට ආව පොඩක් චුට්ටක් වෙනස් වෙනවා. එනිසා ඒක ගැන හිතන්න නැතුව ඔන් කරගන්න. ඔබ කැමරා ඔන් කරගත්තා ඔබ පසුපස තියෙන්නේ මොකද්ද ඔබ කොහෙද ඉන්නේ ඒකින්ද මන්ද එකක්වත් අදාළ නැහැ. අපේ තියෙන ලෙන්ගතුකම මේ ලස්සනට අරගෙන යන්න නම් කැමරා ඔන් කරගන්න එක වඩා හොඳයි. රයිට්. දැන් අත්දැකීම රසවත් ඉදිරිපත් කිරීම කිව්වහම එහෙම කිව්වට පස්සේ 7-8 දිනක් කැමරා ඔන් කරගෙන තියෙනවා සතුටුයි. බොහොම ස්තුතියි එහෙම කියලා කැමරා ඔන් ඔන් කරගත්තට. හරිද? මේ 10-15 දිනක් කරේම කැමරා ඔන් කරගත්තට මේ නැත්තම් හිතමු ඒ ආමන්ත්‍රණයට අහුම්කම් දීලා එහෙම කැමරා ඔන් කරගන්න. අනේ. රයිට්. අනේ. අනේ. පානිතයි නැ බය වෙන්න එපා. ඔය මූණ දැක්ක කියලා මොහිනී දැක්ක වගේ දකබකාන් ගාලා දබර කලන් දාලා මෙතන වැටෙන්නේ නැහැ කීයටවත්. හරි? ඕගොල්ලන්ට තියෙන ලස්සන ඉරා ලෙන්ගතු මූණු ඒවා ඔක්කොම එන්නගෙන අපි වැඩේ කරගෙන යන්න. රයිට්. කොවනිත. කෝ. මම බලාගෙන ඉන්නේ කැමරා ඔන් කරගා. අයි කෙනයි දෙන්න යනවා එනවා කැමරා වල ප්‍රශ්නයක්ද මන්ද? ආවෝ ගියෝ. විශ්මි බිමල්කා බිමල්කා නිත්මි සිතුම් එතනින් ගියාම කවිත්මා එතනින් ගියාම නිත්මි මොනවා නම් එහෙම කියාගෙන යනවා දැන් ඈ. එතකොට කවුද ඉන්නේ? තව ඉන්න කට්ටිය මට මූණ බලා ගන්න ඕනේ අද කට්ටිය. නිසානි නිශානි එතකොට ඉන්නවා. සිතුම්ලේ සිතුම්ලේ ඉන්නවා. එතකොට නිපු නිලුපුල් මාන කොච්චර ලස්සනද නිලුපුල් නිලුපුලේ මල් කැකුලේ තියෙනකො පේන්දරන්නේ නැහැ නිලුපුලි. පේන්ද ඉන්නවනම් හෑන්ඩ් මාක් එකක් දාන්න නිලුපුලි. හරි
මල්කැකුලි කොයි ඉන්නවද නිල්ලපොලි හරි නිල්ලපොලි ඉන්නවනම් අත උස්සලා හෑන්ඩ් මාක් එකක් දාන්න සමන් ඉන්නවා කියලා හරියට මේක ඉස්කෝලේ පන්තියේ නාම ලේඛනයේ අස්සම් කරන වගේ වැඩක් දැන් මේ කරන්න හදන්නේ ඊළඟට බිනුරි 1025 නම්බර් එක බිනුරි ඉන්නවද බිනුරි බිනුරිට කතා කරලා මම හරියන්නේ නැහැ බිනුරට පුළුවන් මයික් එක ඔන් කරන්න බිනුරි මයික් එක ඔන් කරන්න බිනුරි බිනුරි ආ ඉන්නවද ඉන්නවා ආ ඇහෙනව නේද බිනුරි මේ කැමරාවක් නැද්ද බිනුරි මයික් එක ඔන් කරපොඩ කැමරාවක් තියෙනවද බිනුරි මයික් ඔන් කරන්න පුළුවන් බිනුරිට හරි අනිත්‍යයටත් මම ඔහොම ආමන්ත්‍රණය කරනවා ඈ ටිකෙන් ටික ඊළඟට කවුද අපේ කාව්‍යා මයික් එක ඔන් කරන්න පුළුවන් කාව්‍යා හනද කාව්‍ය අකාව්‍ය නේ කාව්‍ය හරි කාව්‍ය කැමරාවක් නැද්ද කාව්‍යට ඊළඟට ඉමාෂි ඉමාෂි මයික් එක ඔන් කරන්න ඉමාෂි ඔව් සර් ඇහෙනවද ඔව් කැමරාවක් තියෙනවද ඉමාෂිට කැමරා ඔන් කරගෙන ඉන්නේ ආ හරි අත උස්සන්න බලන්න ඉමාෂි අනිත් පැත්තේ හරි කවුද ඉමාෂි අත උස්සන්න බලන්න හෑන්ඩ් මාක් එකක් දාන්න රයිට් දැන් මම ඔහොම කතා කරලා මම කට්ටිය කැමරාව ඔන් කරගන්නවා හරියන්නේ නැහැ මේ සටන මම දිනන්න ඕනේ කොහොම හරි හරිද මේ සටන කොහොම හරි මම දිනන්න ඉබේ එහෙම කොහොමද යන්නේ හරි බැරි වෙලා හරි අන්න එහෙම ඔන් කරගන්න ඔය මූණ දැක්ක කියලා මම මෙතන කලන්ත දාලා වැටෙන්නේ නැහැ මේ මූණ බලලා ඔයගොල්ලෝ කලන්ත දාලා වැටුනේ නැත්නම් මම ඔය මූණ බලලා කොහොමවත් කලන්ත දාලා වැටෙන්නේ නැහැ හරිද ඒ නිසා බය නැතුව කැමරාව ඔන් කරගන්න හරිද ඔන් කරගෙන වැඩේ කරගෙන යන්න අනිත් එක දැන් මාව දන්නවනේ ඔයගොල්ලෝ කොහෙද හරි මාව දැක්කලා කියලා මම රටවට හැමතැනම ඇවිදිනවා ආ සර් කියලා මාත් එක්ක ඇවිල්ලා කතා කරා මම ඊට පස්සේ කියලා යන්නේ ඇයි මූණක්වත් දැකලා නැහැ හරි මූණක්වත් දැකලා නැහැ ඒ නිසා अद्यक्षिमा දැන් කෙනෙක්ට පුළුවන් වෙන්න ඕනේ අත්දැකීමක් රසවත් විදිහට ඉදිරිපත් කරන්න. හරිද? එතකොට ඕගොල්ලෝ හොඳටම නයි අරින්න දන්න જાතියක් අපේ ලංකාවේ ඉන්නේ හොඳට නයි අරින්න දන්නවා. කියන්නේ මේ ඇඩ් කරලා සවුකල එල්ලලා රැලි ගහලා පාට කරලා මේ ආයනා කරන්න තියෙන ඔක්කොම කරලානේ කතන්දර ටික කියන්නේ හරි අපූර්වට කියනවා. නේ? ඕගොල්ලෝ ඉස්කෝලේ ගිහලා ඊයේ ටෙල් නාට්‍ය බල්ලා අරේ මේ බලපු නැති එකට විස්තර කරන්නේ. අරේ රූපాయనిෙන් බලනකොට වඩා ලස්සනට ඒ වැඩේ කරලා දෙනවා. ඒකට තමයි අපි කියන්නේ රසවත් ඉදිරිපත් කරනවා. කවියා භාෂාව යොදාගෙන ඇති ආකාරය විවරණය කරන්න. දැන් ඒක රසවත් ඉදිරිපත් කරන්න භාෂාව යොදා ගන්නවා. එතකොට අපි භාෂාවෙන් යමක් sannivedanaya කරන්න අනිත් එකට මොකක් හරි කියන්න අපි භාෂාවෙන් තෝ පළ කියන්න හරි තියෙන්නේ භාෂාවෙන්. ඒක ඇති මේ අධ්‍යක්ීම රසවත් භාවයක් නෑ. නමුත් ඒක කියන්න තියෙන්නේ මේ භාෂාවෙන් නේද? නැත්තම් තෝ වර කියලා කියන්නත් භාෂාවෙන්. ඔයා එන්න මෙහෙට එන්න අනේ එන්නක වස්තුවේ සුදු මේ ඕන එකක් කියන්න තියෙන්නේ භාෂාව. එතකොට භාෂාවත් අපිට පුළුවන් අර අධ්‍යක්ීම රසවත් කරන්න පාවිච්චි කරන්න. දැන් උදාහරණයක් මේ බලන්න. දැන් आसाई नमूदी प्रश्न आर्थिक प्रश्न साड़ी अवलवा मट दम एक्की बैकेट नुबत् मन दीन गहकोल मट पे आसाई वचन पावित मालगिरवि मट अमट पियाबन्नासाय मन दीन गहकुल मट पेन्नासाय दुर नैयोपवा गे दुरकट एकतुलासनु मगे कुमारी करे दालती इमिटेशन माल मुंगोसा पोडक हिटपन लसन सिंधु हर वचन पावित करला क्यूवे हेट මං කියන්නේ ඒකයි වචන පාවිච්චි කරන්න පුළුවන් තමන්ගේ අධ්‍යක්ීම රසවත් ඉදිරිපත් කරන්න මේ රසවත් ඉදිරිපත් කරන වචන භාවිතා කරන එක හැම එකකටම අදාළයි හරි දැන් අපි යම් ප්‍රශ්නේ ප්‍රවේශයට දැන් අපි දන්නවනේ අධ්‍යක්ීම රසවත් ඉදිරිපත් කරනකොට කවියා භාෂාව යොදා ගන්න. ඒතර භාෂාව යොදා ගනිද්දී කවියා මොනවන වගේ භාෂා උපක්‍රමද පාවිච්චි කරන්නේ?
භාෂාව යොදා ගන්නවා කියලා මේ යොදා ගන්නවා කියලා නිකන් බකට් එකකට දාලා මෙහෙම තියාගෙන ඉන්න බෑනේ. ඒතකොට භාෂාව එක එක විදියට පාවිච්චි කරන්න කවියද විවිධ උපක්‍රම තියෙනවා. ඒතකොට මේ අපෙන් අහන්නේ කවිය පාවිච්චි කරලා තියෙන විවිධ උපක්‍රම. හරිද? භාෂාව යොදාගත්ත විදිය. හරි. බලමු අපිට ලියා ගන්න පුළුවන්ද මේ කවිය භාෂාව යොදාගත්ත විදියවල් කියලා. ඔන්න තියෙනවා ප්‍රවේශය. දැන් ඔයාට දැන් ඔයා කලබල වෙන්න යන්න එපා. මේ ඔළුව නිකන් මංජම් කරගන්න ලෑස්ති වෙන්න එපා. මම දැන් දාලානේ තියෙන්නේ මේක ගෲප් එකකට දාලා තියෙන්නේ. මේ නිබන්ධනේ ගෲප් එකකට දාලා තියෙන්නේ. හරිද? එතකොට දැන් ඔය මුද්‍රණය කරලා තියෙන ඒවා ලියන්න දඟලන්න යන්න එපා. හරි අපිට ආයි දුන්නාම tag ගාලා යන්නේ ලියන්නමනේ. මේන් කියනකොටම ලියලා පටන් ගන්න. එහෙනම් ලියන්න කලබල වෙන්න එපා. හරිද? ඔය ටික දැන් ඒකේ මුද්‍රණය කරලා තියෙන්නේ. එතකොට ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා මේ හිස්තැන් වලට එන ඒවා විතරක් අද ලියන්න. ඔයාට තියෙන ඒ ටිකක් ගහලා ආන්ගේ තැන් වලට එන ටික විතරක් සටහන් කරගෙන තියාගෙන ඔයා අනිවාර්යෙන් මේක මේක මේ නිබන්ධනය හදලා තියෙන්නේ එකම ටික එකම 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 උත්තරේ එක එක ප්‍රශ්න වලට හරවන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ එකම උත්තරයයි තියෙන්නේ. ඒක හැම ප්‍රශ්නයකටම හරවන. කිසිම දෙයක් වෙනස් කරන්නේ නැහැ. උත්තරේ එකයි. ඒ තියෙන උත්තරේ වෙනස් වෙනස් ප්‍රශ්න වලට හරවන එක විතරයි කරන්නේ. ඒක කොච්චර ලේසිද කියලා වා නිබන්ධනයෙම උත්තරේ කරගත්තාම තේරෙන්නේ. හරිද? එතකොට මම මේ එක උත්තරයයි තියෙන්නේ. මේ උත්තරය එකම උත්තරය ප්‍රශ්න හැම එකටම මම සෙට් කරන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා එක උත්තරයක් පාඩම් කරගන්න ඕනේ. එක උත්තරයක් ලියන්න ඕනේ. ඒක හැම එකටම යනවා. දැන් ගිය සතියේ කතා කරපු එකේ ප්‍රශ්නේ ප්‍රවේශය. කොහොමද ප්‍රශ්නයකට ප්‍රවේශයක් ගන්න? ඔන්න ගන්න. නිකම් මායික කියාගෙන යන්නක ලස්සනට. මම මේක කාට හරි අද දෙනවා කියවන්න ලස්සනට. කාගේ කටහඬවලුත් ආසයිනේ අහන්න. මම මේ අතර ඉන්න කෙනෙක් අල්ලලා ඇවිල්ලා මේක ලස්සනට කියන්න කියලා කියනවා. ලස්සන මේ මගේ ඔය ටකරමට ගල් ගහන වගේ කටරන් ටකරන් හඬෙන්නේ නැතුව කාගේ අර ලස්සන සුකුමාල මනලෝල සූකිරි මීපැණි වක් කරන වගේ සුමිහිරි නාදයකින් මාත් මේක අහන්න කැමති ලෑස්ති වෙලා ඉන්න කාට හම්බ වෙයිද ගන්න. හරිද? මේක තියෙනවා ගංගාවේ සංගීතයේ පද්‍යපන්ති එච් එම් කුඩලගමයන්ගේ නිර්මාණයක කුඩලගමයන් කොළඹ යුගයේ තරුණ කවි පරපුර නියෝජනය කරයි. ඈ කුණාටුව එකමත් එක රටක කුඩලගමයන්ගේ වෙනත් නිර්මාණ වේ. මනුෂ්‍ය ජීවිතයේ සබහාදාම හා ප්‍රේමය පිළිබඳ අපූර්ව අධ්‍යක්ෂීම් සිය නිර්මාණමකින් මතු කිරීමට සමත් වූ කවි ගංගාවේ සංගීතය ලෝදහම පිළිබඳ එළිදහරක් විටින් විට විහිදුණ නිර්මාණයක ඕක තමයි ප්‍රවේශය. අපි හැම ප්‍රශ්නෙටම ගත්තේ ඕක. ඕක තමයි ප්‍රවේශය. හරි. කාට හරි මේක කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? අත උස්සන්න ගුවන් හෑන්ඩ් මාක් එකක් දාලා. ලස්සනට කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? මම දන්නවා මේ ආත්මෙට නම් අතක් උස්සෙන්නේ නැහැ කියලා. හරිද? මේ ආත්මෙට නම් අතක් ඉස්සෙන්නේ නැහැ කියලා මම හොඳටම දන්නවා. දැන් මට වෙන්නේ තව පොඩ්ඩක් වෙලා යනකොට ස්ප්‍රයිඩර්මෑන් බලනකොට දන්නවද? අර කැමරා ටිකත් මෙහෙම කරලා අත දාලා ඔෆ් කරනවනේ මට මේ ස්ප්‍රයිඩර්මෑන් බලත හැකි මේ ඉඳලා මෙහෙම ඇඟිලි ටික. හරිද? ස්ප්‍රයිඩර්මෑන්. හරිද? ඒ වගේ නෑ නෑ කාටවත් දෙන්නේ නෑ. මං හිතිච්ච කෙනෙකුට දෙනවා. ඉඳලා හිටලා මට හිතුනොත් මෙන්න මෙයාට කියන්න කියලා මං දෙනවා. මට හිතිච්ච කෙනාට දෙනවා. රයිට්. ඔයා මේක එකපාරක් දැනට හිතින් කියවගන්න. හරි. ඒ ඩිංගර කැමරා ටික දැන් 3 දෙනාට බැලලා තාවියෝ කැමරා එක ගන්න. ආයෙම ටෝකු දැන් කට්ටියට. මං මතුරුනවා දැන් කැමරාව ඔන් කරන්නේ නැති කට්ටියට. හරි. ඊළඟට ඔන්න දැන් ඔය හිස්සන්ට ලියාගමු. එන උදාහරණ ලියාගමු. ලියන්න. ඔතන ලියාලා තියාගන්න. ලියාලා තියාගන්න ළමයි. හරිද? රයිට්. දෙක. ඒ කියන්නේ මේ නිබන්ධනේ මේ මේ මුද්‍රණය කරගත්ත අය දන්නවා. මේ පැත්තේ මං දාලා තියෙනවා ඒ තැන් වලට එන්න ඕනි තැන්. එතකොට ඒ තැන් වලට මං එක එක අංක දාලා තියෙනවා. හරිද? දැන් මේ තැන් වලට එක එක අංක දාලා තියෙනවා. ඒ අංක කිව්වම ඒක එතෙන්ට ලියා ගන්න පුළුවන්. දැන් අද අංක කියලා හරියන්නේ නැහැ. එන එක කියන්න වෙනවා. ඒ නිසා මං අංක දාලා තියෙන වේගෙන් උගන්නගෙන යන්න. ඔන්න අද අංක කියන්න වෙන්නේ හැමෝම මේක මුද්‍රණය කරගෙන නැති නිසා. හරි. එහෙනම් දා ගන්න අංක 2 කියලා කියන්නේ මෙන්න මෙහෙම ලියා ගන්න එතන. 2. ජීවිතයේද ගඟකි ලියාග ජීවිතයේද ගඟකි ජීවිතයේද ගඟකි මේ ඔය පේන හිස්තන තියෙනවානේ ප්‍රවේශයට පස්සේ ලියාගන්න ජීවිතයේද ගඟකි ජීවිතයේද ගඟකි ජීවිතයේද ගඟකි නොනවති ගලන්නේ ජීවිතයේද ගඟකි නොනවති ගලන්නේ ජීවිතයේද ගඟකි නොනවති ගලන්නේ ගලන ගඟකි ජීවිතේ ගලන ගඟකි ජීවිතේ ගලන ගඟකි ජීවිතේ කමාවක් දාන්න ගලන ගඟකි ජීවිතේ ගඟකින් ගෑයන ජීවිත ආදර්ශය අසීමිතේ ගඟකින් ගෑයන ජීවිත ආදර්ශය අසීමිතේ ඔය ටික අපි කලිනුත් ලිව්වා
ඔයติกමයි ලිව් වෙනස් වෙන්නේ නැහැ කගිය සතිය ලිව්වා නම් අපි ඔක ලිව්වා ගංගකින් ගෑයෙන ජීවිත ආදර්ශය අසීමිත ඒ ජීවන දර්ශනයකි ඒ ජීවන දර්ශනයකි එය ජීවන දර්ශනයකි මං ආයි කියනවා ජීවිතයේද ගඟකි නොනවති ගලන්නේ ගලන ගඟකි ජීවිතේ ගඟකින් ගෑයෙන ජීවිත ආදර්ශයන් අසීමිත ජීවිත ආදර්ශයන් අසීමිත ඔය කට් වෙලා ආයි සෙට් වෙන කට්ටේට නිසා තමයි මම දෙපාරක් කියන්නේ නැතුව සර්ට මොලේ හොඳ නැති කමක් එහෙම නෑ හොඳේ මේ සර් කියපු එක මා ආයි කියන්නේ මොකද කියලා ඔයාලා බලයි සමහර අය අනේ පව් ඉතින් සිග්නල් නැති වුණා කල කට් වෙනවා ආයි ලොග් වෙනවා ආයි කට් වෙනවා එතකොට ඒගොල්ලන්ට ඇහෙන්නේ ජීවිතයේ ගඟකී සර්ට මොලේ හොඳ නැහැ අර කිව්ව තැන ඉඳලා අතන ටික අඩු ආයිට ඇහෙන්නේ මොලේ හොඳ නැහැ කියලා හරි ඒ නිසා තමයි මේ එහෙම හිතාගත්ත තාපව අපෝ කියන්නේ හරිද රයිට් මම ආයි කියන ජීවිතයේ ගඟකී නොනවති ගලන්නේ ගලන ගඟකී ජීවිතේ ගඟකින් ගෑන ජීවිත ආර්දශයන් අසීමිත ඒ ජීවන දර්ශනයකි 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 කුඩලගමයන් එකී ජීවන දර්ශනය කුඩලගමයන් එකී ජීවන දර්ශනය කුඩලගමයන් එකී ජීවන දර්ශනය නිර්මාණාත්මකව බස යොදමි නිර්මාණාත්මකව බස යොදමි නිර්මාණාත්මකව බස යොදමි රසයෙන් පුරවා රසයෙන් පුරවා නිර්මාණාත්මකව බස යොදමින් රසයෙන් පුරවා පද්යෙන් සහෘද මනසට එක් කරයි පද්යෙන් සහෘද මනසට එක් කරයි ඔන්න අපි එක හයිලයිට් කරගන්න ඕනේ මෙන්න මේක අපි කතා කරන්නේ භාෂාව භාවිතා කළ විදිහ ගැනනේ එතකොට මෙතෙන්දී අනිවාර්යෙන් අපි මේක හයිලයිට්ව මතක තියාගන්න ඕනේ ඒ තමයි නිර්මාණාත්මකව බස යොදමින් කියන එක ඒක තමයි අපේ මේකේ ප්‍රධානම වැඩේ ප්‍රධානම කතා කරන්න තියෙන දේනේ නිර්මාණාත්මකව බස යොදා ගැනීම ඒක ඇල්ල අනිවාර්යෙන් මෙතෙන්දී වැටෙන්න ඕනේ නිර්මාණාත්මකව බස යොදමින් රසෙන් පුරවා පත්‍යෙන් සහෘද මනසට එක් කරයි අන්න ලියාගත්තා නම් ආයි බලන්න ජීවිතයේ ගඟකින් නොනවති ගලන්නකි ගලන ගඟකී ජීවිතයේ ගඟකින් ගෑනේ ජීවින ආර්දර්ශයන් අසීමිතය ඒ ජීවන දර්ශනයේ කුඩලගම එකේ ජීවන දර්ශනයේ නිර්මාණාත්මකව බස යොදමින් රසෙන් පුරවා පත්‍යෙන් සහෘද මනසට එක් කරයි හරින් ලියාගත්තා නම් හෑන්ඩ් මාක් එකක් දාන්න කාට හරි දෙයා ගන්න බැරි වුණා නම් chat box එකේ මට chat කරන්න සර් මට ලියා ගන්න බැරි වුණා ආයි කියන්ටකෝ කියලා දාන්නට මට පට්ටමට එහෙම දාන්න එපා මට කියන්න හා හරි රයිට් ඔක්කොම ලියන්න වෙරි ගුඩ් ඊළඟ පස්සේ අපි යනවා ඊළඟ පේජ් එකට ඊළඟ පිටුවට සර් ආයි කියන්නකෝ මං කිව්ව මං දන්නවා ඉන්න කාට හරි මගේ ඇවිච්චා ඉන්නවා කියලා හරි මං ආයි පාරක් කියනවා අනිත් අය ඉවසා වදාරා ඉන්න ඔන්න දැන් කිව්වා ආයි කියනවා මල කරදෙන මේ ගහන් ඉන්නත් එපා වෙනවා කියලා එහෙම ඉන්න එපා කවුරු හරි වෙන වෙන ආයි පාරක් කියන්නේ හරි ඔන්න කියනවා පැටිය ලියා ගන්න ජීවිතේද ගඟකි නොනවති ගලන්නකි ගලන ගඟකි ජීවිතේ ගඟකින් ගෑයෙන ජීවිත ආදර්ශයන් අසීමිතය ඒ ජීවන දර්ශනයකි කුඩලිගමයන් එකී ජීවන දර්ශනය නිර්මාණාත්මකව බස යොදමි රසයෙන් පුරවා පද්දේ සහෘද මනසට එක් කරයි එතෙන්ට අංක දෙක දාගන්න මෙතෙන්ට අංක දෙක දාගන්නකො එතකොට ඔයා ලියන එකේ අඩුපාඩුවක් තිබ්බොත් අර පිටිපස්සකෙන් බලලා ආපහුතෙන්ට ලියා ගන්න පුළුවන්. නිබන්ධනයේ ওই ටික ඔක්කොම පිටිපස්සේ දාලා තියෙනවා. එතකොට එතෙන්ට අංක 2 කියලා දැම්මම ඔයාට පුළුවන් එතෙන්ට අංක ඒ කියන්නේ නිබන්ධනයේ තියෙන කට්ටියට මම කියනවා ඉස්සලා කරගන්න මෙහෙම වැඩක්. අන්තිම පේළියේ තියෙන ටිකට ඉස්සලා මේකට 1 දාගන්න, දෙවැනි එකට 2 දාන්න, තුන්වැනි එකට 3 දාන්න, හතරවැනි එකට 4 දාන්න, පස්වැනි එකට 5 දාන්න, හයවැනි එකට 6 දාන්න, හත්වැනි එකට 7 දාන්න, අටවැනි එකට 8 දාන්න, නවයකට 9 දාන්න, 10 දාන්න. අර මං දීලා තියෙන ටික පිළිවෙලට 1 2 3 4 5 6 7 8 9 කියලා 10 කියලා පල්ලෙහාට දාගන්න. එතකොට මං කියන වැඩේ ලේසි. දැන් ඔයා බලන්න. එහෙම දාගත්තට පස්සේ ඔතන තියෙන නම්බර් 2 දෙවැනි එක තමයි අපි ඔතන ලිව්වේ. ආන් එතෙන්ට අංක 2 කියලා දාගත්තම ආයි නිබන්ධනයේ ගත්ත කෙනාටත් පුළුවන් රයිට්. මෙතෙන්ට එන්නේ අංක 2 අර 2 1 2 3 4 5 9 10 පිළිවෙලට නෙන්නේ. ඒක ආපහු බලලා මෙතෙන්ට ලියා ගන්න පුළුවන් මගේ ඇරෙච්ච කෙනෙකුට වුණා. හරි. එහෙම විධිමත්ව මේවා හදලා තියෙනවා. මොකද අපි ළමයි ට හොඳට තේරෙන නිසා මේ හැම එකක් ගරම හිතලා තමයි මේවා හදලා තියෙන්නේ. නැතුව මේ වෙන දෙයකට එහෙම නෙමෙයි. හරි. එහෙනම් අපි ඉස්සරහට යමු. ජීවිතයක ආරම්භම සාමකාමීය. එහෙත් පරමල්පතිද හමුවේ. හැකිය. පහළට ඇදී පරමල්පති ඉවත නොලා පරමල්පති යනු සංකේතාත්මකව නොසසුටට හේතුයි.
ළමා කාලයේ සැහැල්ල සංගීතවත් වී යමී ඉදිරියට ගලා සංගීතවත් වී ඉදිරියට ඇද යමී ඉදිරියට ගලා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් පද්දේ ඉදිරිපත් කරන්න කි. රයිට්. දැන් ඔයා මෙතන හයිලයිට් කරගන්න නැත්නම් ඔයා මේක ලියාගත්තේ නැතත් ප්‍රශ්නයක් නැහැ නිබන්ධනේ ගන්නවනේ. මෙන්න මේකල් ඔයා දැන් ලියන කොටස ලියා ගන්න. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් පද්දේ ඉදිරිපත් කරයි. ඒකල් නිකන් පොඩි සටහනක් දාලා තියෙන තියෙන කටේ හයිලයිට් කරගන්න අනිත් කටේ එතන ලියා ගන්න. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් පද්දේ ඉදිරිපත් කරයි. හරිද? උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් පද්දේ ඉදිරිපත් කරයි. එතකොට භාෂාව භාවිතාවේදී එක ලක්ෂණයක් විදිහට අපිට දකින්න පුළුවන් එකක් තමයි මොකද්ද? රසවත්ව මේ පද්‍ය පන්තියේ රසවත් කරන්න කවියා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් තමයි භාෂාව භාවිතාවට ගන්න. ආ තේරුන්නේ නැහැ නේද සර්? ඔබ මන් දන්න තේරුන්නේ නැහැ කිව්වා. තේරුන්නේ නැහැ. හරි. කවන්න. තේරෙන්නේ නෙමෙයි කිව්වා. හරි. තේරෙන්නේ නෙමෙයි කිව්වා. තේරෙන්න දෙනට කවන්න. දැන් මෙහෙම තේරුම් ගන්නකො. උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ, ප්‍රථම පුරුෂ. පුරුෂ තුනක් තියෙනවා. කියද තුනක් තියෙනවා මතක හිටින සංඛ්‍යාවක් තුන කියන්නේ උත්තම පුරුෂ මධ්‍යම පුරුෂ ප්‍රථම පුරුෂ උත්තම පුරුෂ මධ්‍යම පුරුෂ ප්‍රථම පුරුෂ දැන් උත්තම පුරුෂ කියලා කියන්නේ මම මම මී කියලානේ මම මී දැන් මම නම් පටන් ගන්න මම නම් අවසන් වෙන්න ඕනි මී වලින් අපි නම් අවසන් වෙන්න ඕනි මූ වලින් එතකොට සමහර අය කියන අපි කන අඹ ඇයි මෙච්චර අමු එහෙම හරිද කියලා තහනවා සමහර අය ආ කියන්නේ අපි වලින් පටන් ගන්න මූ වලින් අවසන් කරාම අපි කන අඹයි මෙච්චර අමු කියලා වුවම හරි පුරුෂයට හරිද කියලා අහනවා. ඒක පස්සේ කතා කරමු. මම ආසම කෑම ආස්මි. එතකොට මම පටන් අරන් මී වලින් ඉවර වුණාම හරිනේ. මම ආසම කෑම ආස්මි. එහෙම නෙමෙයි මේ කියන්නේ. හරිද? එහෙම නෙමෙයි මෙතන කියන්නේ. මේ කියන්නේ මම නම් ක්‍රියාපදේ මී වලින් එන්න ඕනේ. අපි නම් ක්‍රියාපදේ මූ වලින් එන්න ඕනේ. මේ මූ. එතකොට දැන් ගඟට ගඟ ඇවිල්ලා ප්‍රථම පුරුෂනේ. ගඟ කිව්වම ප්‍රථම පුරුෂ. ගහ කිව්වම ප්‍රථම පුරුෂ. මිනිසා කිව්වම ප්‍රථම පුරුෂ. බල්ලා කිව්වම ප්‍රථම පුරුෂ. එතකොට ඇල කිව්වම ප්‍රථම පුරුෂ කුරුල්ලා කිව්වම ප්‍රථම පුරුෂ පාර කිව්වම ප්‍රථම පුරු෷ ඔක්කොම ප්‍රථම පුරුෂ ගඟත් ප්‍රථම පුරුෂ දැන් ගඟ ප්‍රථම පුරුෂ නා ගඟ උත්තම පුරුෂ කරනවා කොහොමද සංගවේමි එබෙමි නිසසල වේමි සසල වේ ගඟ කියනවාම සංගවේමි ආ සංගවේමි කියනකොටම ගඟ උත්තම වෙලා නිසසල වේමි ආ සසල වේමි කියනකොටම ගඟ උත්තම වෙලා අන්න ගඟ උත්තම පුරුෂ කරා නැත්තම් ගඟ කතා කරන සිස්ටම් එකට කවිය ලිව්ව නිසා ඒකට අපි කියනවා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය කියලා. එතකොට කවියා භාෂාව භාවිතා කරන උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය හරහා මේ පද්‍ය ඉදිරිපත් කරා. අන්න ඒක නිසා මේ පද්‍ය රසවත් වෙලා තියෙනවා නේද? මම යනවා, මම සංග වෙනවා, මම හැරෙනවා. ආ එහෙම කියන්න බෑනේ. ගඟ හැරෙනවා, ගඟ ඇඹරෙනවා, ගඟ නව නොනවතිනවා වගේ ලිවනම් පට්ට කැතයිනේ. මේ රෙදි නැතුව වගේ නිකන් ගඟට අර මේ පරාක්‍රම කොටිතුවක් ලියලා තිනවා මේ කුලී ගෙදර කියලා එකක්. ඒකේ ලියනවා මෙන්න මෙහෙම එකක්. කලුගම් කොමලිය පාටත් නොකිය රෙද්ද ලෙහාගෙන ගෙට වැදුනා කියලා. දැන් බලන්න ගඟ ගොඩ ගලපු විදිය කිව්ව හැටි රෙද්ද ලෙහාගෙන ගෙට වැදුනා. ඒ කියන්නේ රෙදි ගලවගෙන ගඟ පිට ආර ගලලා. දැන් ඒක දැන් ඒ වගේ ඒකේ ලස්සනක් නැහැනේ. ඒකේ පේනවනේ ගඟ නිකන් දොරෝස් ගාලා ගෙවල් දොරවල් වල තියෙන බඩු ඔක්කොම චටපට්ටම් කරගෙන වතුර වලින් පොගෝගෙන ගඟ ඇවිල්ලා බකාස් ගාලා ගේ අතුරට රිංගපු විදිය රෙද්ද ගලවගෙන ගෙට වැදුනා කිව්වහම නේ. ආන් ඒ වගේ ඒක ලස්සන නැහැ කැතයි මේක එහෙම නෙවෙයි සංග වෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි සංග වෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි අර ගඟක තියෙන ගමන් ලතාවේ තියෙන නාරි ලාලිත්‍ය හරි ලස්සනට ඒ උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය පාවිච්චි කරපු නිසා පද්‍ය රසවත් වෙනවා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයම භාවිතාවට ගන්නවා කියලා කියන කාව්‍ය උපක්‍රමයක් ඒ කාව්‍ය උපක්‍රමයේ නිර්මාණය වෙන්නේ භාෂාව යොදා ගැනීමේ උපක්‍රම මත අන්න කවියා භාෂාව උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ඉදිරිපත් කිරීම නිසා මේ පද්‍ය රසවත් වෙනවා එනිසා අපි කියනවා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් පද්‍ය ඉදිරිපත් කරයි කියලා හරිනේ රයිට් ඒ කියන්නේ ඒ කවියෙන් ජීවිතයක ආරම්භම සාමකාමී ජීවිතයත් පටන් ගන්න සාමකාමී ඒත් පරමල්පෙති දහම මේවා අර කවිය තියෙන තේරුමනේ අපි ඔය ලියාගෙන කියලා තියෙන නිකන් තේරුම් ගන්න ප්‍රවේශය ලිව්වා ඊට පස්සේ ජීවිත ආදර්ශයන් ඒකේ තියෙනවා කියලා ලිව්වා ඊට පස්සේ අපි මුලින් දාන උපුටණයට අදාළ නැත්නම් පළවෙනි කවියට අදාළ අදහස නිවේදන් ජීවිතයේ කරඹුම සාමකාමී එහෙත් පරමල්පති දහමු විය හැකිය පහලට ඇදී පරමල්පති ඉවත නොලා පරමල්පති anu සංකේතාත්මක නොසතුටේ තේ හේතුය ළමා කාලයේ සැහැල්ලුවේ සංගීතවත් වී යමි ඉදිරියට ගලා සංගීතවත් වී ඉදිරියට ඇදයි යමි ඉදිරියට ගලා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ඉදිරිපත් කරයි දැන් ඔය මං කියවනේ හැම ප්‍රශ්නෙටම ගැළපෙන විදියට ඔක හදලා තියෙන කියලා. ඒක තමයි ඔක සංකේත භාවිතාව කියන එකක් තියෙනවා. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයක් තියෙනවා. පරමල්පේති ඉවතනලා කියන එකෙන් ජීවිත ආදර්ශයක් තියෙනවා. මේ හැම එකම එකම ඡේදය අසලට එකතු කරලා තියෙනවා. දැන් කොයිකට ඕක දැම්මත් ඕකේ. බලන එක්කෙනාට පේනවා. ඕ මයි ගුඩ්නස් වෙරි වෙරි ටැලන්ටඩ් බෝයි වෙරි ටැලන්ටඩ් ගර්ල් ගර්ල් කියලා. යාට ක්‍රස් කරලා ලකුණු දාන. හරි. එසා ඕක පුරුදු වුණාම ඒ කියන්නේ මේක ඇවිල්ලා නිකන් පැකේජ් එකක්. හැම එකෙම කවර් වෙනවා. හරිද?
ඊළඟට ඔය අතන හිස්තැනට දාගන්න. හිස්තැන දාගන්න මෙන්න මෙහෙම. එහා පැත්ත බලන්න. එතකොට ඔයාට ඔතෙන්ට එන්නේ අංක 4. අංක 4 කියලා කියන්නේ අංක 4 කියලා කියන්නේ සංගවේ මියබි විනිසසලවේ මි සසලවේමි අඹරේ මිහෙත් පසු නොබසවි නොනවතිමි කියන පේලි දෙක විතරක් දාගන්න. ඔයාට මොකක් හරි අමාරුවක් තියෙනවා නම් හතරම දාගන්න. දෙකක් දාගත්තත් ඇති ඈ. හරි. ඔයාට ටිකක් නිකන් සයිස් එක වැඩි කරගන්න ඕන නම් ප්‍රමාණය වැඩි කරගන්න ඕන නම් හතරම දාගන්න. නමුත් දෙකක් ඇති. හොඳේ. හරි. සංගවේමි එබේමි නිසසලවේමි සසලවේමි අඹරේමි එහෙ පසු නොබසිමි නොනවතු. ඒ කැලි දෙක දාගත්තම ඇති. කැලි දෙකක් ඇතිනේ දැනට. මදි නම් තව කැලි දෙකක් දාගන්න. ඉතුරු කැලි දෙකක් දාගන්න. හරි. හරි. හා. ගංගක ගල්ම නොවේ ආපසු ගමන්. ජීවිත ගමනට නොමැත ආපසු ගමන්. ගංගකටත් කවදාවත් ආපස්සට එන්න බෑ. ජීවිතයටත් ආපස්සට යන්න බෑ. කැමති එහෙම ආපස්සට යන්න පුළුවන් නම් අපිට කෙල වෙච්ච තැන නැවත හදා ගන්න තිබ්බනේ නේ අපි කෙලව ගත්ත කෙලවිලි ටික නැවත හදා ගන්න තිබ්බා ආපස්සට යන්න දුන්නා නම් වෙලාවට යන්න බෑ නේ වෙලාවට යන්න බෑ රිවයින් කරන්න බෑ නිසා යන්න බෑ ගඟටත් බෑ අපිටත් බෑ නේ පස්සන ඔබසමින් ජීවන අරගලේ මතින් නොනවති ගල ඒ කියන්නේ ජීවිතයට තපස්සට එන්න බෑ ජීවන අරගල මතින් ඉස්සරහටම යන්න ඕන එනම් ජීවිතයක සැබෑ යථාර්ථය යථාර්ථය ඒක තමයි ජීවිතේ සැබෑ අර්ථය ගඟකටත් එමය ජීවිතේට ගඟකට ආපහු වෙන්නත් බෑ ජීවිතේට ආපහු වෙන්නත් බෑ එන්නේ බෑ සමහර දව අකාල සංදයක් කියලා ටෙලිනාට්‍ය ජන්චන්සරි අධ්‍යක්ෂණය කරා කාලාර්ථයේ තීර්ථාර්ථව අකාල සංදයක් කියලා ලංකාවේ තිබ්බ සටන් කලාවක් ගඩුබස් නාමානේ කියන එක ඇතුළත ඒක තියෙනවා ඒක තමයි අංගම්පොර මේ අංගම්පොර සටන් කලාවේ ධ්‍යාන ලබා ගන්න පුළුවන් ඒකට වචනයක් කියනවා මට ඒ වචනේ මේ වෙලාවේ මතක නැහැ කුණ්ඩලිනි යෝගය ලබා ගත්ත අයට කුණ්ඩලිනි යෝගය ලබා ගත්ත අයට අනාගතයට සහ අතීතයට යන්න පුළුවන් කියලා කියනවා. ඒක ඉතින් බුදුහාමුදුරන්ටත් තිබිලා තියෙනවා පුබ්බිනුවසිතා චතුප්පාද ඥානය. يعني පෙර වේසෝ සහ අනාගතේ ඉන්න පිළිවෙල බලන්න පුළුවන් කියලා කියලා තියෙනවා. එතකොට නමුත් ජීවිතේ අපිට තාම එහෙම හයියක් නැහැ. ඒ නිසා අපිට ආපස්සට යන්න බෑ. හරි අපිට පොඩි වෙන්න බෑ, බඩ ගන්න බෑ, දන ගන්න බෑ. ඔය සමහර වැඩිහිටියෝ නම් කාලක් භාගයක් ගාලා බඩ ගාලා බිම ගාලා වැතිරලා මේ යනවා. නමුත් ඒ ප්‍රැක්ටිකලි ඒක 100%ක් ළමා කාලයට යන එක නෙවෙයිනේ. නමුත් මේ එහෙම යන්න බෑ. ඒක ගඟකටත් බෑ. ඒක තමයි ජීවිත ආදර්ශය, ජීවිත යථාර්ථය. ඒක අපි කලින් ප්‍රශ්නෙට අදාළව තමයි ඒක ගොඩනගලා තියෙන්නේ. මෙන්න මේක හයිලයිට් කරගන්න. මොකක්ද දන්නවද? අනුප්‍රාසවත් ලෙස බස යොදයි. හයිලයිට් කරගන්න. අනුප්‍රාසවත් ලෙස බස යොදයි. ඒක හයිලයිට් කරගන්න එකක් නැත්නම් ලියලා තියාගන්න. හරිද? පස්සේ අරගෙන හයිලයිට් කරගන්න. හරි. නැත්නම් මොකක් හරි තියෙන්නත් එමෙ. එහෙනම් අනුප්‍රාසවත් ලෙස බස යොදයි. අනුප්‍රාසවත් ලෙස බස යොදයි. අනුප්‍රාසවත් ලෙස බස යොදයි. අනයි මොනවද? අධ්‍යාගයේ රසවත් කරන්නේ භාෂා උපක්‍රම. භාෂා යොදාගත්තේ ඉතින්. අනුප්‍රාසවත් ලෙස යොදා ගන්න. හරි? අනුප්‍රාසවත් ලෙස යොදා ගන්න. ගඟක රිද්මයානුකූල නාරී ගමන් විලාසයේ වාක් චිත්‍රණය කරයි. ඇයි ඒක? වාක් චිත්‍රණය කර බස් ආරක් භාවිතාවට කරේ. ඒක භාෂා උපක්‍රමයක් නෙවෙයිද? නැද්ද? නැහැ. ආ නැත්තම් කමන්නේ. ආ ඒකත් හයිලයිට් කරගන්න. ඒකත් භාෂා උපක්‍රමයක් තමයි. හයිලයිට් කරගන්න. දැන් මොනවද මේ වාක් චිත්‍ර කියන්නේ? අර පහුගිය කාලේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති වුණාට පස්සේ තාප්පගාන යන්නේ ඒවද වාක් චිත්‍ර කියන්නේ? හරි. ඒවද වාක් චිත්‍ර කියන්නේ? ඒව නෙවෙයි. ඒව ඇවිල්ලා ඒවා ඒ චිත්‍ර දැන් නැහැ කැලේට ගිහිල්ලා දැන් ඒ චිත්‍ර මදුවැල් වලින් පොටවැල් වලින් එතිලා තියෙන්නේ. දැන් ඒව සුද්ධ කරන්න වෙනම කණ්ඩායමක් ඕනේ. ඇඳපු එක වයසට ගිහිල්ලා රටක් දාලා ගිහිල්ලා දැන් අපිට තමයි ඒව සුද්ධ කරන්න වෙන්නේ. හරි. දැන් එතකොට වාක් චිත්‍ර කියලා කියන්නේ වචන වලින් සිතුවම් මදි. හරි. දැන් සංගවේමි නිසසල වේමිකෝ අපිට හිතේ නැවෙනවා. ඒක තමයි අනුප්‍රාසවත් බස සහ වාක් චිත්‍රණය කරන බස් ආරක් භාවිතාවට ගන්නවා කියලා කියනවා. ඒක හයිලයිට් කරගන්න. හරි. ඔන්න අපි දැන් භාෂා ලක්ෂණ තුනක් කිව්වා. එකක් උත්තම පුරුෂක දෘෂ්ටි කෝණයෙන් නිතුව භාෂාව හසුරුවනවා. නම්බර් 2 අනුප්‍රාසවත් ලෙස බස භාවිතාවට ගන්නවා. නම්බර් 3 වාක් චිත්‍රණය වෙන බස් ආරක් භාවිතාවට ගන්නවා. තුනයි. ආ දැන් අනුප්‍රාසය කියන එක දන්නවනේ. අනුප්‍රාසය කියන එක දන්නවනේ. එකම අකුර එකම වචනේ නැවත නැවත යොදලා රසක් මතු කරන්න පුළුවන් ඒකට අපි කියන අනුප්‍රාසය කියලා නේ ඒකට නේ අපි අනුප්‍රාසය කියන්නේ රම්බරි කියපන් උඹේ නම්බරේ තන්තරි කමුද අපේ බරබරේ නේ අන්නල්ල නල්ලේ මොකද බරබරේ ඒ තියෙන්නේ අනුප්‍රාසය තමයි
साहित्य उन्नतरंगी उदाहरण भाषा लक्षण तू ना अभी इस මේ අඹ කිරල මාදම් ගෙඩි ලදරු වියේ එකේ හෙලා හඬ වයිසඩ සුලඟ රැයි. අනේ ඊළඟ උදාහරණයක් අපි ගත්තා. මේ අඹ කිරල මාදම් ගෙඩි ලදරු වියේ එකේ හෙලා හඬ වයිසඩ සුලඟ රැයි. දැන් මේ අඹ කිරල මාදම් ගෙඩි ලදරු වියේ එකේ හෙලා හඬ වයිසඩ සුලඟ රැයි. දැන් මේකේ අපේ පොඩි කාලේ මතක් වෙනවා ලදරු වියේ කිව්වම. මගේ චූටි කාලේ මතක් වෙනවා ලදරු වියේ කිව්වම. දැන් ලොකුවට ඉදී අපිටත් ලදරු කාලයක් තිබ්බනේ නෑ වගේ ඉන්නේ නිකන්. අපි නිකන් එහෙම කාලයක් තිබ්බේ නෑ වගේ හිටියට. එහෙම එකක් තිබ්බනේ. ඊට පස්සේ මේ එකේ හෙලා හඬ වයි හඬවයි කියනකොට හඬපු කට්ටියකුත් මතක් වෙනවා රෑනක් නෙමෙයි හැබැයි දවල් හද්ද දවල් හඬපු කට්ටියක් මතක් වෙනවා මී අඹ කිරල නිසා මී අඹ නිසා නෙමෙයි කිරල නිසා ඉස්සර අපි පොඩි කාලේ බටතුවක් වහදනවා මම කිව්වද දන්නේ බටතුවක් වහදනවා බටතුවක් වලට ගන්න කිරල ගෙඩි හරිද කිරල ගෙඩි අරගෙන අපි කරන්නේ ඒ දවස්වල ඉතින් අපේ හිත යන ලස්සන ලොකු අක්කලයි අපි චූටි තියෙන දහදුරා කමන්ට හරිද ඉතින් අර ලස්සන හැඩකාර අක්කලයි ඉන්නවා ඉතින් අපි ওই ගෙවල් ඉස්සරහින් එමෙ යන අක්කලා ගීවි දෙනකින් අපේ හිතවත් අපේ ගෙවල් වලට दुष्ट काम अभी සාමාන්‍ය කිලෝමීටර් 10ක් විතර පන්න පුළුවන් අවස්ථා තියෙනවා. සරෝජා කියලා අක්කා කෙනෙක් හිටියා මුන්න රනින් ඉවෙන්ට් එක කරන්නේ හරිද? ආයෙනේ අපි දුවනවා. අපිත් එක්ක දුවන්න බෑ. සම මේ පලාත් කියලා දිනුවට අපිත් එක්ක දුවන්න බෑ. අපි දුවන්නේ කැලේ අස්සෙන් ගල්ලස්සෙන්. ඉතින් යාළු දුවන්න බෑ. සරෝජා කට් එකේම තියලා දිනවා අපි 27 30 වගේ. දැන් ආවුනොත් එම ඔබට මතක කරලා අඬු කඩනවා. හරි. දැන් නම් ටිකක් වයස ඇති. තෝනේද මගේ පාසර වීද්දේ කියලා දැන් අහන සයිස් ආයස ඇති. හරි. හරි. දැන් එච්චර විතර ආයස ඇති. අවුලක් නෑ. හම් වෙන එකකුත් නෑ. දැන් මීඹ කිරල මාදම් ගෙඩි ලදර වේ ඇකේ එලා හඬවයි සඩ සුලඟරයි. මහරයේ සුලඟ පැමිණේ. හරි. සුලඟ එනවා. උලඟට වෙලාවක් නෑ. අපි මේ කවිය තියෙන එක කියන්නේ. ලදරු මාදම් කිරල ගෙඩි බෙමෙහෙලයි. උලඟ ඇවිල්ලා රැට අර පොඩි පොඩි ගෙඩි කුලගේ ගල ගසලා දාන. මරණේ ගෙනෙන මාරයා වයස නසලකයි. අපිටත් එනවා උලඟක්. ඒ තමයි මාරයා. දැකලා නැහැ නේ? ඔව් දැකලා නැහැ. හම්බෙච්ච ලාවට ආපහු දැක්කා කියලා කියන්න ඉතුරු වෙන්නේ නැහැ. හරිද? මාරයා එනවා ආවට පස්සේ එයා මේ ඔයාට සල්ලි තියනවාද? ඔයා මහතද? ඔයා ලස්සනද? ඔයා ලොකුද? ඔයා පොඩිද? ආරයට වඩා කෙට්ටුද? ඔයාට බනානා ෂේප් එකේ ඇඟක්ද තියෙන්නේ? වාට ස්ලිම් එකක්ද තියෙන්නේ? ඒ මොකක්වත් සලකන්නේ නැහැ කවුද? මාරයා. එයා ඇවිල්ලා ඕනෙම වෙලාවක ෂොට් එක දීලා යනවා. උත්ප්‍රේක්ෂා අලංකාර එදුම් යොදයි. අනියද වවේ ස්වභාවයේ පවසයි. අපූරු ගැම විවහාරෝචිත බස යොදයි. ආ මොකද්ද යොදන්? අපූරු ගැමි විවහාරෝචිත බස යොදයි. අපූරු ගැමි විවහාරෝචිත බස යොදයි. බකනිලා ඉන්නේ නැතුව හයිලයිට් කරගන්න. හරි. හරි. අපූරු ගැමි විවහාරෝචිත බස යොදයි. අපූරු ගැමි විවහාරෝචිත බස යොදයි. අනේ ගැමි බස භාවිතා කරනවා. පද්‍ය රසවත් කිරීම සඳහා කවිය මොකද පාවිච්චි කරන්නේ? ගැමි බස පාවිච්චි කරනවා. බාන කොච්චර ලෙස්ද? ගැමි බස විවහාරෝචිත බසද? මොනවද ගැමි බස? ගමේ ගැමිය පාවිච්චි කරපු ගැමි බස තියෙන්නේ. නේ අපි දැන් ඒක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. දැන් ගැමිය සාමාන්‍ය ගොඩක් වෙලාවට පළ වර මේ තෝ කටවාගෙන ඉතිපේ. උඹ හිටපිය. උඹට මොකද්ද මේවා? රෙද්ද. මේවා තමයි ඒ මල හත්ති ලව්වයි, මල කෙලියයි. ඕවා තමයි ගැමිය පාවිච්චි කරේ. තව ඒවා පාවිච්චි කරලා සමහර ඒවා දිනන කියන්නේ බෑ. දැන් ඔය සමහර ඒවා තියෙනවා දැන් කිව්වම කුණු හරුප වගේ හරිද ඒ කාලේ කුණු හරුප නෙමෙයි දැන් කිව්වොත් කුණු හරුප වගේ ඕගොල්ලොත් නිකන් හක්ක පුට්ටු වෙලායි මේ ඒ කියපු කතා දෙක තුනක් කිව්වොත් එහෙම ඒ නිසා හක්ක පුට්ටු කරන්න ඕනේ නැහැ නේ ඒ කාලේ පැරණි කතා මතක් කරලා මේ
කියන්න ඕන chat box එකේ දාන්න මම කියන්නම් ඕන නැත්නම් සද්දන්ත මේ ඉතින් එහෙම රසවර කතා තියෙනවා මේ ඔය ගැමි වදන් වල අලුත් කාලේ හබ්බ වෙලා තිබ්බට දැන් සරල වචනයක් කියන්නම්කො දැන් දැන් ඕන ලබ්බක් කරගනින්කෝ කියලා කියනවනේ හරිද ඕන ලබ්බක් කරගන්න කියලා කියනවනේ දැන් එතකොට දැන් දැන් කාලේ ලබ්බ කිව්වහම මතක් වෙන්නේ අර වැල්වල එල්ලලා තියෙන ලබ්බ විතරක් නෙමෙයි වෙන වෙන ලබ්බවලුත් මතක් වෙන්න පුළුවන් ඒ නිසා මේ ඇත්තටම මේ ලම්බ ලම්බ කියන වචනේ තමයි ලැබුණේ ඒ කියන්නේ ඒ කාලේ එල්ලන හැම එකටම කිව්වේ ලබු කියලා දැන් ගස් ලබු මෙහෙම එල්ලලානේ තියෙන ගස් ලබු ඒ නිසා ගස්වල හැදින ලබු වැල්වල එච්ච වැල් ලබු දැන් වාසුණ්‍යල පාවිච්චි කරන ලම්බේ ඒකත් එල්ලෙනවනේ ඒ ලම්බේ ඉතින් ලම්බ කර්ණ කියලා කියන්නේ බුදුහාමුදුරන්ටනේ මේ දිග කණක් තියෙනවානේ ලම්බ කර්ණ මටත් තියෙනවා ටිකක් දිග කණක් ඒ මහා පුරුෂ ලක්ෂණ වලින් දෙකක් තුනක් මටත් තියෙනවා දෙයනේ කියලා මං එහෙන උඩින් ඉන්නේ හින්දා එකක් මේ යක් බඹරු වගේ කොණ්ඩේ බුදුහාමුදුරන්ටත් තිබ්බ කියනවානේ ක්‍රේල් කොණ්ඩයක් සෝන්න එකක් මට තියෙනවා මං එහෙන ඉතින් ගැම්මෙන් ඉන්නේ යක් බඹරු වගේ කොණ්ඩයක් තියෙනවා කියලා අනිත් එක තමයි ලම්බ කර්ණ කණක් තියෙනවා ඒ කියන්නේ මේ දිග කණක් තියෙනවා මන් දන්නේ ඔයගලන්ට පේනවද කියලා මේක ලං වෙච්ච වෙලාවක බලන්න මගේ කණ බොහොම දිගයි ඉතින් ලම්බ කර්ණ කියලා කියන්නේ එල්ලෙන කණක් තියෙනවට මේ මෙහෙම කරත් එල්ලෙනවා ඒ තරම් දිගයි එක කණක් නෙමෙයි දෙක මෙහෙමයි ඉතින් ලම්බ කර්ණ කණක් තියෙන ඉඳන් පුරුෂ ලක්ෂණ දෙකයි හරිද ඊට පස්සේ දනිස්සට පල්ලෙන් අත තියෙන්න ඕනේ ඉතින් මගේ අතත් දනිස්සට පල්ලට යනකන් දිගයි නැගිටලා බලන්න දනිස්සෙන් පල්ලට යනකන් අත දිගයිද කියලා නැත්තම් ඒ පුරුෂ ලක්ෂණේ නෑ මොන දැන් ඒකත් මට තියෙනවා 3යි තව එකක් හදාගත්තගේ අමාරුවේ මේ ඉස්සරහා තියෙන කෙස් ගහක් කරන් මෙහෙම කරකොල කරකොල ඕනනම් අර ඌර්ණ රෝම ධාතුවත් හදාගන්න පුළුවන් මෙතනින් හරිද එතකොට 4යි ඒ නිසා පුරුෂ ලක්ෂණ ලම්බ කියලා කියන්නේ එල්ලෙන හරිද එතකොට ඔය එල්ලෙන හැම එකටම ලම්බ කියන්න පුළුවන් පස්සේ කාලේ ඉතින් එක දෙයකට විතරක් ලම්බ කියලා හදාගෙන තියෙනවා ඔය භාෂාව වෙනස් වෙච්ච හැටි හරි ඉතින් තව ඊට වඩා ගැඹුරු දරුණු ඒවා තියෙනවා ඒවා අපි මම පස්සේ වෙලාවක කියන්න මේ ඇතිනේ මද මොන ලබ්බද්ද ඊට වඩා කියන්නේ හරි ඊළඟට මොකද්ද භාෂාව ගැමි ව්‍යවහාරෝචිත බස්සයෝදයි මොකද්ද ඒක දැන් ගැමි ව්‍යවහාරෝචිත බස්සයෝදයි සාමාන්‍ය ගැමි දැන් මොකද්ද කියන්නේ ගැමි ව්‍යවහාරෝචිත බස්ස හරිද ඇකයෙහි හරි ලදරුවියේ හඬවයි තවතන් තියෙන හරි ඒ වගේ ගැමි ව්‍යවහාරිත බස්සයද ඒක හයිලයිට් කරගන්න රයිට් ඕකේ ගඟ සංවාදශීලීය සිංහල ශෛලී නිර්මාණයේ සංවාදශීලී කරයි සිංහල ශෛලී කියන තැනට ඩියුට් එක තියන අය හයිලයිට් කරගන්න සිංහල ශෛලී කියන්නේ කාටද chat box එකේ දාන්න බලන්න සිංහල ශෛලී කියන්නේ කාටද කියලා මම එදා කියා දුන්නා එදා නොසිටපු කෙනෙක් ඉන්නවා නම් ඔන්න අද උත්තරේ දෙන්න පුළුවන් සිංහල ශෛලී කවුද සිංහල ශෛලී කියන්නේ අපේ නත්ත පනත්ත කිත්ත කිරිකිත්ත ඇටි කිත්තට අදාළ කෙනෙක් එහෙම නෙවෙයි එච්.එම්. කුඩලිගමට තමයි සිංහල ශෛලී කියලා කියන්නේ ඒ කියන්නේ යුරෝපීය කවියෙක් හිටියා ඉංග්ලන්ඩ් මට මතක හැටියට ඔය ඉංග්ලන්ඩ් ෂෙලි එයා ඔය ස්වභාව సౌందර්ය ප්‍රේමය වගේ රොමැන්ටික් කාව්‍යකරණයේ යෙදුණා එයාගේ ආභාසය අරගෙන කවි ලිව්ව නිසා සිංහල ශෛලිය වුණා කුඩලිගම ඔය ගඟ කියන එකත් ඒ කවිය ඒ විදිහටම ලස්සනට ලියලා දිනා ඒක මෙයා සිංහලට අරගෙන එනවා ගඟ කියන පද්‍ය පාඨ කියන්නේ ඕක මොකද කියලා කල්පනා කරන්න ඕනේ ඕක ඕක ඉංග්‍රීසියෙන්වත් ලියලා දිනා පුළුවන් නම් ඔයාගා සංවාදශීලී සිංහල ශෛලී නිර්මාණයේ සංවාදශීලී කරයි. ඒ කියන්නේ සංවාදයක් වඩපත් කරනවා. එන්නේ කොයි සිටද යන්නේ කොතන නැටටද මිනිස්සුන් ගඟ පිළිබඳව තතු සොයති. මිනිස්සු ගඟ පිළිබඳව තතු සොයති. අජීවි ගඟ සජීවේ උත්ප්‍රේක්ෂා අලංකාරයේ මුසුවේ. මෙලෙස අසයි. දැන් ඔයා මෙතන හයිලයිට් කරගන්න ඕනේ මොකද්ද දන්නවද? නිර්මාණයේ සංවාදශීලී කරයි. ආ ඒක තමයි හයිලයිට් කරගන්න. නිර්මාණයේ සංවාදශීලී කරයි. දැන් නිර්මාණයේ සංවාදශීලී කරයි කියවම සර් මොකද්ද ඔක කිතිද භාෂා ලක්ෂණේ? ආ එහෙම එකක් නැද්ද? නිර්මාණයේ සංවාදශීලී කරයි කිව්වහම ඒකේ භාෂා ලක්ෂණයක් නැද්ද? නෑ නේ. ඔව් නෑ නේ. නැත්තම් මොකටද ඒක හයිලයිට් කරන්න දුන්නේ? නෑ ආසාවට හයිලයිට් කරන්න දුන්නේ. දැන් කරගත්තද? දැන් හයිලයිට් එක මකන්න පුළුවන්ද? මකන්න බෑ නේද? එහෙනම් මකන්න එපා. සංවාදශීලී කියලා කියන්නේ දෙබස් භාවිතාවට ගන්නවා. ඒක භාෂා ලක්ෂණයක් නේ. නිකන් ඔය කෝච් යන වගේ කියාගෙන ගිහලා එක පාටම හූවක් තියනා වගේ කතා කරන සංවාදශීලී දෙබස් භාවිතාවට ගන්න. එතකොට දෙබස් භාවිතාවට ගැනීම මොකද්ද? භාෂා උපක්‍රමයක්. දෙබස් භාවිතාවට ගැනීම භාෂා උපක්‍රමයක්. අන්න ඒකට තමයි සංවාදශීලී කරයි කියලා කියන්නේ. ඒත් සෑ හයිලයිට් කරගන්න කිව්වේ. හරි. ඔන්න තවත් භාෂා ලක්ෂණ. එතකොට දැන් බලන්න ගැමි විවාහෝචිත භාෂාව එකයි සංවාදශීලී භාෂාව එකයි. ඊළඟට වාක් චිත්‍රණය කරන බස්සහරක් ගත්තා ඊට පස්සේ අනුප්‍රාසවත් බස්සහරක් ගත්තා දැන් කීයද බර ගානක් අපි භාෂා ලක්ෂණ කතා කරලා තියෙනවා අය කාටවත් නෑ කියන්න බෑ හෙල්ලෙන්න බෑ වැනෙන්න බෑ දෙන්න ඕනේ ලකුණු ඔක්කොම
ඔතෙන්ට ලියා ගන්න සංවාදශීලී බස් වහරට උදාහරණ. නිකන් try කරලා නිකන් හිතලා පුළුවන්ද මොකක් වගේ එකක් එයිද කියලා. එන්නේ කොහි සිටද කොතැනකටද යන්නේ? හමුවන ඒක තමයි ලියන්න ඕනේ. එන්නේ කොහි සිටද කොතැනකටද යන්නේ? ඒ කියන්නේ ටියුට් එකේ නම්බර් 7. මිනිසුන් ගිහින් නිතරම පසු වෙන්නේ කිමදයි කියා කිසුවෙකුයි නොසයන්. ඒ දෙවෙනි කැලේ දෙකයි ලියන්න. දෙවෙනි කැලේ දෙක ලියන්න. එන්නේ කොහි සිටද කොතැනකටද යන්නේ? මිනිසුන් මාදුටු තැන විමසන්න. මිනිසුන් ගිහින් නිතරම පසු වෙන්නේ කිමදයි කියා කිසුවෙකුයි නොසයන්. ඒක තමයි උතෙන්ද එන්නේ. හරි ලියාගෙන හැන්න මක් එකක් දාන්න. හරි ඊළඟට අවසන් වන හිස්තන් ටිකේ මෙන්න මෙහෙම ලියා ගන්න. මෙලෙස කවියා විවිධ භාෂා උපක්‍රම භාවිතයට ගෙනෙමින්, ඒ කියන්නේ 9. මෙලෙස කවියා විවිධ භාෂා උපක්‍රම භාවිතයට ගෙනෙමින් පද්‍ය රසවත් භාවයට පත් කරයි. එච්චරයි. ඉරි ගොඩක් තිබ්බට ලියන්නේ එච්චරයි. හරි. ඉරි ගොඩක් තිබ්බට ලියන්නේ එච්චරයි. ඒ කියන්නේ 9 උතන විවිධ කාව්‍ය උපක්‍රම කියලා තියෙන එතන හදාගන්න විවිධ භාෂා උපක්‍රම භාවිතයට ගනිමින් පද්‍ය රසවත් භාවයට පත් කරයි. හරි. රයිට්. ඔන්න ප්‍රශ්නේ අවසන්. එතකොට දැන් ඔයාට පුළුවන් පළවෙනි ප්‍රශ්නේ ලියපු කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් නිකමට පළවෙනි ප්‍රශ්නේ කියවලා බලන්න. දැන් දෙවෙනි එකත් ලියපු කෙනෙක් ඉන්නවා නම් ඒ දෙක කියවලා බලන්න. උත්තරේ එකමයි. උත්තරේ එකමයි. ප්‍රශ්නේ දෙකක්. උත්තරේ එකමයි. ප්‍රශ්න දෙකක්. උත්තරේ එකමයි. ප්‍රශ්න දෙකක්. ඒක කියවුවාම තමයි තේරෙන්නේ. නැත්නම් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ highlight කරපු තැන් තමයි වැදගත් තැන් ටික අර ප්‍රශ්නේදී මේ ප්‍රශ්නේ highlight කරපුවා මේ ප්‍රශ්නේදී වැදගත්. එහෙමයි ඔය ප්‍රශ්න උත්තර හදලා තියෙන්නේ. හරි. ඉතින් මේ ඊළඟ ප්‍රශ්නෙට යන්න. ඊළඟ ප්‍රශ්නේ තමයි මෙන්න මේක. රස නිෂ්පත්තිය සඳහා කවියා භාවිතා කරන විවිධ කාව්‍ය උපක්‍රම විවරණය කරන්න. රස නිෂ්පත්තිය සඳහා කවියා භාවිතා කරන විවිධ කාව්‍ය උපක්‍රම විවරණය කරන්න. ඕකේ නෙක්ස්ට් වීක් කියලා තිබ්බට නෙක්ස්ට් වීක් යන්නේ නැහැ. හරි හරි ලියගන්න ලියගන්න. කිව්වට බය වෙන්න මම මේ වෙන එකකට කිව්වේ මේ පැත් එකකට. ලියගන්න පස්සේ රස නිෂ්පත්තිය සඳහා කවියා භාවිතා කරන විවිධ කාව්‍ය උපක්‍රම විවරණය කරන්න. හරිද? ඊළඟ හැන්ඩ් මාක් එකක් දාන්න හොඳ. කීප දෙනානේ මට පේන්නේ. ඒ අය නම් මට පේනවා ලියලා ඉවරයි කියලා. හරි. දැන් අපි ඉස්සෙල්ලා කතා කළේ මොන වගේද? භාෂාව රසවත් විදිහට යොදාගත් එක ගැන. දැන් මේ ප්‍රශ්නේදී කතා කරන්නේ කවියා රස නිෂ්පත්තිය සඳහා රහ වැඩි කිරීම සඳහා. නිෂ්පත්තිය කියන්නේ ඇති කිරීම සඳහා. හරිද? රස නිෂ්පත්තිය සඳහා කවියා භාවිතා කරන විවිධ කාව්‍ය උපක්‍රම. ඉස්සෙල්ලා අපි කතා කරේ භාෂා උපක්‍රම. දැන් අපි කරන්නේ කාව්‍ය උපක්‍රම. භාෂා උපක්‍රම, කාව්‍ය උපක්‍රම. භාෂා උපක්‍රම, කාව්‍ය උපක්‍රම. හරිද? දැන් ඉතින් එකපාරට මේ ප්‍රශ්නෙට අර ප්‍රශ්නෙින් මේ ප්‍රශ්නෙට එන එක ප්‍රශ්න වලින් ප්‍රශ්න වලටම ජීවිතය ඇදලා දාන එක හොඳ නෑනේ ඔයගොල්ලන්. නේ? එකපාරට මෙහෙම ඇදලා දාන එක හරි නෑ. මේ දවස්වල ගෙවල් වලට ඊල වෙලා තිත්ත වෙලා එපා වෙලා ගෙවල් වල එමුණුත් පෙන්වන්න බෑ. හොස්ත ළඟින් බැස්ස යන්න බෑ. මේ පාර යන්නේ උන්ටත් බයිනවා. වට විටාවින් ඉන්නේ උන්ටත් බයිනවා. කුලප් වෙලා වගේනේ අපි ඉන්නේ. ආ ඉතින් ගෙවල් අස්සට ඊර වෙලා ඉස්කෝලෙත් නෑ.
ඉස්කෝලේ පටන් ගන්නකොට උඩට හර්ලා ඉන්නේ නැහැ කියනවා. මේ ගුරුවරු වෙන්නේ නැහැ කියනවා. එහෙන් මලවදේ මලක් කෙලියක් මේක වෙලා තියෙන්නේ. මම 25 නම් එනවා කියලා තියෙනවා. 25 එනවා. 21 එන්නේ නැහැ. 25 වෙනද අපි ඉස්කෝල වලට එනවා. 20 21 එන්නේ නැහැ. 21 එන්නේ නැත්නම් අරුන්ගේ ලොකුකම් බලන්න අපි කැමති නැහැ. ඒ නිසා 21 එන්නේ නැහැ. 25 පියනවා අහිංසක කොටින්ම ළමයින්ට මේ මේ වෙලාවේ අර මානසික ආතතිය තියෙන නිසා එන්නේ නැත්නම් අර ගස් පෙරේතයෝ කියන ඒවා නම් එන්නෙම නැහැ. ඉතින් අපේ උපක්‍රම පොඩ්ඩක් වෙනස් කරලා තිනවා ඒ වෙනුවට ඔන්න 25 එනවා සුභාරංචියක් තියෙනවා ඈ. ඒ වෙන කවුරුවත් කියන නිසා නෙමෙයි අපි හෘදයාංගම ඔබ වෙනුවෙන් එනවා කියලා තමයි කියන්නේ. මම ඉස්කෝලේ උගන්වන්නේ නැහැ. හරි මම ඉස්කෝලේ උගන්වන්නේ නැහැ නැත්නම් මටත් බයිනවනේ. හරි මේ දවස්වල ඉතින් අපි ගොඩක් බැලුම් ගන්නවා නේද ඉස්කෝලේ ගොගන්නවා. ඉතින් ගොඩක් අපිට බයිනවා. ඒවා පොඩි සංකීර්ණ ප්‍රශ්න තියෙනවා. මම මේ කතාවක් කියන්නේ යන්නේ ලස්සන කතාවක්. මේක අහලා ඊට පස්සේ අපි පොඩ්ඩක් මානසිකත්වය වෙනස් කරගෙන ආපහු ඊළඟ ප්‍රශ්නට යමු. මේකයි කතාව. මේ එක්තරා තරුණ කාන්තාවක් වලකට වැටිලා හිටපු මීයෙක් මොකද මීයෙක් කතර කාන්තාවක් වලකට වැටලා හිටපු මීයෙක් මෙහෙම කරලා ගොඩ ගන්න. ගොඩක් කතන්දරවල මීයෝ විශේෂයිනේ. මේ මීයාත් විශේෂ මීයෙක්. මේ මීයා ගොඩට ගත්තට පස්සේ අර කාන්තාවට කියනවා මම SMS මීයෙක් නෙමෙයි මම වරන් දෙන්න පුළුවන් මීයෙක්. හැබැයි ඉතින් වලෙන් ගොඩට එන්න බෑ මීයාට. ඒ වුණාට වරන් දෙන්න පුළුවන්. හරි. එතකොට මීයා බල්ලා දෙන්නේ කවුරු හරි මේ වලේ ඉන්න මීයා කවුද ගොඩ ගන්න කියලා තමයි හිතාගෙන ඉඳලා තියෙන්නේ. ඉතින් මේ කාන්තාවට මීයා ගැන දුක හිතලා මේ කාන්තාව ඉතින් මීයාව ගොඩ ගත්තා. අර සිංහයාසා මීයා වගේ කතාවක් තියෙන එකත් අහලා ඇතිනේ. මේ මීයාව අල්ලගෙන කණ්ඩා හදනකොට ඒක කියන්න යන්න ඕනේ නැහැ. කතා දෙකක් වෙනවනේ. එතකොට ස්ටෝරි බුක් එකක් වෙනවනේ. ඒ නිසා මේ කතාව විතරක් කියන්න. ඊට පස්සේ මීයාට කිව්වලු ඔයාට ඉල්ලන්න ඕනම වරමක් මන් දෙනවා. බැරි වෙලා හරි මීයෙක් ඔයාට කිව්වොත් මං ඔයාට ඕනම වරමක් දෙනවා කියලා මොනවද ඉල්ලන්නේ? නිකන් හිතල බලන්න. හරි. කාට හරි හිතෙන්න පුළුවන් මට අලියෙක් ඕනේ කියලා. කොහමද හම්බුනොත් එම්? දබක් කාලා මැවුනකම අලියට ඇටටලා චූ කියලා මැරෙන්නේ. අත් දෙකට කොහොම අලියෙක් වඩා ගන්න. අපි සමහරලාට අපිට ඉල්ලීම් අපි සමහර වරම් ඉල්ලන අපිට ඉල්ල ගන්න බැරි ඒවා. හරි. සමහරට ඒ වරම හම්බෙනකොට අපි චප් වෙලා මැරිලා. මොකද අලියෙක් අපිට දරා ගන්න බෑ. හරි. ඔය අලියා කිව්වහම මේ පොඩි තේරවිල්ලකුත් මතක් වුණා. ඉස්සර අපේ පොඩි කාලේ අහන එකක්. මේ අලියෙකුයි කුඹියෙකුයි කසාද බැඳලු. මේ අලියා රට ගිහිල්ලා අවුරුදු දෙකකට පස්සේ ආපහු ආවලු. ආවට පස්සේ මේ අලියා කොහොමද අහනවා මේ හරියටම තමන්ගේ බාහර්යාව වෙච්ච කුඹිච්චි වඳුර ගත්තේ. කොළොන්ද කියන්නේ. අලියෙකුයි කුඹියෙකුයි කසාද බැඳලු. හරිද? කසාද බැඳලා අලියා ගියාලු රට කුඹිච්චියක්. හරිද? ගෙල්ලා අවුරුදු දෙකකට පස්සේ දැන් අලියා ඇවිල්ලා එයාපෝට් එකෙන් බහලා හරියටම තමන්ගේ කුඹිච්චි ගාවට ගියාලු මෙච්චර මේ ගුවන් තොටුපළේ කුඹිද්දි කොහොමද ගියේ කියලා තමයි අහන්නේ. ඔයගොල්ලන්ගෙන් කවුරු හරි පොඩි කාලේ ඔක අහලා තියෙනවද මම දන්නේ. දන්න කෙනෙක් ඉන්නවනේ chat box එකේ දාන්න බලමු එහෙම එකක්වත් දන්න කෙනෙක් ඉන්නවද කියලා. තාමනම් කවුරුත් දන්නේ නැහැ. හරිද? මම උත්තරේ කියනනම් පස්සේ කතාව කියලා වැරදලා ප්‍රශ්නෙට එන්න පොඩ්ඩක් මානසිකත්වය වෙනස් කරලා එන්න ඕන නිසා. පස්සේ මේ කමක් නැහැ මේ වරයක් ඉල්ලන්නේ කොහොම ඔයා ඉල්ලන වරේ නෙමෙයි දැන් මෙයා වරේ ඉල්ලන්න ලෑස්ති. ඊට පස්සේ කොන්දේසියක් දැම්ම. හැබැයි ඔයා වරේ ඉල්ලනකොට මෙන්න මෙහෙම එකක් වෙනවා. ඔයාට දෙන වරය ඔයා ඉල්ලන වරය ඔයා මොකක් ඉල්ලුවත් ඔයාගේ මහත්යයට ඒ වගේ 10 ගුණයක් හම්බ වෙනවා කියලා කිව්වා. දැන් උදාහරණයක් රුපියල් 10ක් ඉල්ලුවොත් මහත්යයට රුපියල් 100ක් හම්බ වෙනවා. ඒ කියන්නේ මෙයා ඉල්ලන වරම අරයට 10 ගුණයකින් වැඩි වෙලා හම්බ වෙනවා කියලා කිව්වා. හරි. ඊට පස්සේ දැන් කිව්වා හරි කමක් නැහැ. කමක් නැහැ මහත්යයට හම්බ වෙන්නේ. ඒ හින්දා මං වරයක් ඉල්ලනවා කියලා හෙව්වා. හොඳට මතක තියාන මහත්යයට 10 ගුණයකින් වැඩි වෙනවා කියලා කිව්වා. ඊට පස්සේ හරි ඉල්ලන්නේ. මට මේ ලෝකේ ලස්සනම කාන්තාව වෙන්න ඕනේ කියලා කිව්වා. ඔයා හොඳට මතක තියාගන්න දැන් ඔයා මේ ලෝකේ ලස්සනම කාන්තාව වෙනකොට ඒ වගේ 10ක් ඔයාගේ මහත්යයට හම්බ වෙනවා. කමක් නැද්ද? කමක් නැහැ. ඒකට කමක් නැහැ. මං ඒක බලගන්නම් කියලා කිව්වා. හරි. ඔන්න ඒ වරම දුන්නා. ඊට පස්සේ කොහොම මට මේ ලෝකේ ඉන්න ධනවත්ම කාන්තාව වෙන්න ඕනි කියලා. දැස්ක ඔයා හොඳට මතක තියාගන්න. ඔයාගේ මහත්යයට ඔයා වගේ ධනවත් කාන්තාව තව 10ක් හම්බ වෙනවා.
කමන්නේ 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 දැන් එතකොට මේ දැන් වාට දැන් ප්‍රශ්නයක් නැද්ද කියලා නෑ නෑ වාට තව මට තව එකවරක් තියෙනව නේද කියලා ඔව් එකවරක් තියෙනවා හරි මට ලාවට වගේ හાર્ට් ඇටැක් එකක් දෙන්න මට ලාවට වගේ හાર્ට් ඇටැක් එකක් දෙන්න කිව්වා හරිද හරි ඉතින් ටිකක් වෙලා යනකොට තමයි ඔක ටියුබ් ලයිට් වල පත්තු වෙන්නේ හරිද ඉතින් තේරෙනාට තේරෙයි මොකද්ද උනේ කියලා ඉතින් ලාවට වගේ එක දාගුණේකින් මහත්යට ගියාම මහත්යට මොකද වෙන්නේ කියලා හිතා ගන්නවා ඒ නිසා එහෙම තමයි අපේ රටේ කාන්තාව හරි දැන් මම ඩොකියුමන්ට් එක පොඩ්ඩක් ෂෙයා කරන්නම් මේ පොඩ වෙනස් විදිහකට ෂෙයා කරන්න වෙන්නේ බේසික් නෝ අපරය දෙන්න මට ඒකට ප්‍රශ්න ලියාගත්තනේ කතාවේ මොකද්ද කිව්වේ කියලා එක හිත හිතා ඉන්නකෝ මම වැඩි ටක් ගාල කරගෙන යන එක හරි කට මැසේජ් එකක් උද්දාලා දෙන්න මොකක්ද දාන්නේ අකුම්බියක් ගත්තා මං කියන්නම් පොඩක් ඉන්න මෙන්න ඩොකියුමන්ට් එක පොඩ්ඩක් ඕපන් වෙන පොඩ්ඩක් අද පරක්කුයි පොඩි ස්ලෝ එකක් තියෙනවා ඒ අතර මං කුම්බියගේ කතාව කියන්න තාම කාටවත් උත්තර හොයාගන්න බැරි වුණාද ඒක හරි මේක පේනවනේ හරි මං කියද්දී ආන්න පේනවනා හරි හරි මෙන්න මේකයි ප්‍රශ්නය ඒකේ පවර් පොයින්ට් එකක් මම හදාගන්න ඒ නිසා මේ PDF එක ගත්තේ ඒකට තමයි පොඩි වෙලාවක් ගියේ හරි අර ටිකමයි ගංගාවේ සංගීතයේ පද්‍යපන්ති HM කොටලගමගේ නිර්මාණයේකේ කොටලගමයන් කොළඹ යුගයේ තරුණ කවි පාඨ පර නියෝජනය කරයි ඈකුණාටුව එකමත් එක රටක කොටලගමගේ වෙනත් නිර්මාණවේ මනුෂ්‍ය ජීවිතයේ සබදාමා ප්‍රේමයේ පිළිබඳ අපූර්ව අත්දැකීම් සිය නිර්මාණය මගින් මතු කිරීමට සමත් වූ කවියක ගංගාවේ සංගීතය ලෝදහම පිළිබඳ එළිදහරක් විටින් විට විහිදුවන නිර්මාණයකි අර ප්‍රවේශයේ මතකයිනේ මුලින් ඒ විදිහටම ගත්ත එක ඒක ඒ විදිහම හරිද එතකොට ජීවිතයේද ගංගකේ නොනවති ගලන්නේකි ගලන ගංගකේ ජීවිතයේ ගංගකෙන් කියන්නේ ජීවිත ආදර්ශයන් අසීමිත එය ජීවන දර්ශනයේ කුඩලගම යන එකේ ජීවන දර්ශන අපූර්ව කාව්‍ය උපක්‍රම භාවිතාවටගෙන රසයෙන් පුරවා පද්‍යෙන් සෞර්ධ මනසට එක් කරයි එතන හයිලයිට් කරගන්න කාව්‍ය උපක්‍රම කියන එක ඒක තමයි ඕකේ වෙනස ඊළඟ ප්‍රශ්නේ ඉඳලා මේකෙදි වෙනස් වෙන එක තමයි අන්න එක මැසේජ් එකක් දාලා තියෙනවා මොකද්ද කියලා බලමු හරි විහංගා උත්තරේ වල තියෙනවා විහංගා හරි විහංගාට විහංගා උත්තරේ වල තියෙනවා මම කියන්නම් පස්සේ උත්තරේ මොකද්ද කියලා අර විදියමයි ජීවිතයේ කරබම සාමකාමී එහෙත් පරමල්පති ද හමු වියකේ පහලට ඇති පරමල්පති ඉවත නොලා පරමල්පති anu සංකේතාත්මක නොසතට හේතුය හේතුය ළමා කාලයේ සැහැල්ලුය සංගීතවත් වී යමි ඉදිරියට ගලා සංගීතවත් වී යමි ඉදිරියට
ඇදේ යමී ඉදිරියට කළා උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ඉදිරිපත් කරා. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් කියනක හයිලයිට් කරගන්න. ඒක කාව්‍ය උපක්‍රමයක්. භාෂා උපක්‍රමයක් වගේම කාව්‍ය උපක්‍රමයක්. කොච්චර ලේසිද කියලා බලන්න. ඒක භාෂා උපක්‍රමයක් වගේම කාව්‍ය උපක්‍රමයක්. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය භාවිතයට ගැනීම කාව්‍ය උපක්‍රමයක්. හරි. ඊළඟට ගඟක ගැල්ම නැවේ ආපස් ගමන් එතන මෙතෙන්ට දාගන්න සංගවේ මේ පිපි නිසසල වෙමි සසල වෙමි කියන එක එතෙන්ට කවිය දාගන්න. ඔය හිස් තැනට. සංගවේ මේ එබෙමි නිසසල වෙමි සසල වෙමි කියන කවිය එතෙන්ට දාගන්න. හරි. මේ අලි පැටියා සෝරි අලියා කූඹියා වඳුනගත් කූඹිච්චි වඳුනගත් කොහමද දන්නවද? එයාපෝට් එකෙන් බහිනකොටම කූඹිච්චි අලි පැටියෙක් වඩාගෙන හිටියා. उत्तम पुरुष जीवन गमन नुमत आपस ससलव निसलव पशु नुबसमी जीवन अरगले मत नुनमति गला ඒකම කිසිම වෙනසක් නැහැ. එහෙනම් ජීවිතයක සැබෑ යථාර්ථය. අනුප්‍රාසවත් ලෙස බසයොදයි රිද්ඥානුකූල වාක් චිත්‍රණය කරයි. අනුප්‍රාසවත් ලෙස බසයොදයි ඒක කාව්‍ය උපක්‍රමයක්. හරි. ඒක භාෂා උපක්‍රමයක් වගේම කාව්‍ය උපක්‍රමයක්. ඒක හයිලයිට් කරගන්න. එකම දේ අපි ප්‍රශ්න වලට හුවමාරු කරගන්න විදිය. හරි. ඊළඟට මේඹ කිරව මාදම් කැටි ලදරුවේ ඇකේ හෙලා හැඬවයි සැඩ සුලඟරයි මහරහේයි සුලඟ පැමිණේ ලදරු මාදම් කිරල කැටි බිම හැලයි මරණේ ගෙනෙන මාරයා වයස නොසලකයි උත්ප්‍රේක්ෂා අලංකාර යෙදුම් යද උත්ප්‍රේක්ෂා අලංකාර යෙදුම් කියනක හයිලයිට් කරගන්න ඉස්සෙල්ලා අපි හයිලයිට් කරගත්තේ ගැමි විවාහරෝචිත බස නමුත් අපි මෙතෙන්දී හයිලයිට් කරගන්නේ උත්ප්‍රේක්ෂා අලංකාරය කියන එක ඒක කාව්‍ය උපක්‍රමයි මොකද්ද උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ මම එදා කියලා දුන්නු මොකද්ද උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ මං එදා කියලා දුන්නා. මොකද උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ? මං එදා කියලා දුන්නා නේ උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ. උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ අජීව වස්තුවට සජීවීත්වය ආරෝපණය කිරීම. අජීවී වස්තුවලට සජීවීත්වය ආරෝපණය කිරීම. අජීවී වස්තුවලට සජීවීත්වය ආරෝපණය කිරීම. එතකොට ගඟ මම කියලා කතා කරනකොට අජීව වස්තු සජීවීත්වය ආරෝපණය වෙනවා. ඒක තමයි උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා කියන්නේ. හරි ඒක හයිලයිට් කරගත්තා. ඊළඟට ගඟ සංවාද ශෛලිය. සිංහල ශෛලිය නිර්මාණ සංවාද ශෛලිය කරයි. එන්නේ කොයි සිටද යන්නේ කොතනකටද මිනිස්සු ගඟ පිළිබඳව තතුසයිද අජීවි ගඟ සජීවේ උත්ප්‍රේක්ෂා අලංකාරයේ මුසුවේ ආ ඒ එතෙන්දී සංවාද ශෛලී කරයි කියන එකත් කාව්‍ය උපක්‍රමයක් භාෂා උපක්‍රමයක් වගේම ඒක හයිලයිට් කරගන්න හරි එතකොට උත්ප්‍රේක්ෂා අලංකාරය කියන වචනේ ඒ ඡේදයේම හයිලයිට් කරගන්න ඒකත් කාව්‍ය උපක්‍රමයක්මයි භාෂා උපක්‍රමයක් වගේම ඒක කාව්‍යයක් කාව්‍ය උපක්‍රමයක් වෙනවා හරි ඊට පස්සේ මිනිස්සුන් ගිහින් නිතරම ආපසු එන්නේ කිමදයි කියා කිසිවකයි නොසයන් එතෙන්ට ලියා ගන්න එතන හිස්තනේ යට ලියා ගන්න මෙන්න මෙහෙම අටවෙනි නම්බරේ මිනිසුන් ඉපදේ මිනිසුන් මියදේ කිසිවෙක් ඒ පිළිබඳව නොසයති මිනිසුන් ඉපදේ මිනිසුන් මියදේ ලියා ගන්න මිනිසුන් ඉපදේ මිනිසුන් මියදේ කිසිවෙක් ඒ පිළිබඳ නොසයති ජීවිතයේ මරණය පැවැත්මත් යල ඉපදීමත් පිළිබඳ ජීවිතයේ මරණයත් පැවැත්මත් යල ඉපදීමත් පිළිබඳ ගැඹුරු ජීවන දර්ශනයක් සංවාදශීලී බසක් භාවිතයටගෙන මතු කර ආයමත් කියනනම් මිනිසුන් ඉපදේ මිනිසුන් මියදේ කිසිවෙක් ඒ පිළිබඳ නොසොයති ජීවිතයේ මරණයත් පැවැත්මත් යල ඉපදීමත් පිළිබඳ ගැඹුරු ජීවන දර්ශනයක් संवाद शैली बस भावित मतु कर मेलेस कविया विविध काव्य उपक्रम भावित पद्य रसवद्भावेट पत्कट मलिया मिनिसुन निपदे मिनिसुन मियदे किसिवेक्बंद नोसोयति जीवित मरणयापदीमिबंद गंपुरु जीवन दर्शन संवाद शैली बस भावित मतु कर මෙලෙස කවියා විවිධ කාව්‍ය උපක්‍රම භාවිතයට ගනිමින් පද්‍ය රසවත් භාවයට පත් කරා. හරි. දැන් එතකොට මේක තව අපිට එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙන්නේ. දැනට අපිට කාලය ඉතුරු වෙලා නැහැ ඒක කතා කරන්න.
නිසා අපිට තව එක ප්‍රශ්නයක් ලබන සතියේ අපිට අලුත් පාඩමකට යන්න පුළුවන්. නිසා අපි ලබන සතියේ අලුත් පාඩමකට යන් ඔයාට පුළුවන් දැන් ওই උත්තර තුනම කියවලා බලන්න. එකම උත්තරේ කොහමද හැම ප්‍රශ්නකටම ගොඩනගලා තියෙන්නේ කියලා. ඉතාම සරලයි. ඉතාම පහසුයි. හරි. ඉතින් මම ඔබට කියනවා ඔබ නිබන්ධනය මුද්‍රණය කරගත්තේ නැත්නම් මේක මුද්‍රණය කරගන්න ඔබට අතිශයින්ම මේක වටිනවා. ඒ නිසා මේක මුද්‍රණය කරගෙන ලබන සතියේ සම්බන්ධ වෙනකොට ඊටු ටිකක් මේවා කරගෙන අනිවාර්යෙන් මුද්‍රණය කරලා තියාගන්න. හරිනේ? ඒක අනිවාර්යෙන් කරගන්න. එතකොට මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් මට කතා කරලා මාගෙන් දැන් අහන්න පුළුවන් ඕනම එකක්. මොනවා හරි තවාල උද්‍යයක් ප්‍රශ්නයක් උපකාරි තියෙනවා නම් ඕනම එක. විශේෂයට අදාළව ජීවිතයට අදාළව ඕනම එකක් අහලා කතා කරලා විසඳ ගන්න පුළුවන්. සර්ටිෆිකේට් එක ආයේ එවනවා. ඌ ආයෙ දාන්න. ආයෙ ෂෙයා කරන්න ආයෙ දාන්න. දාලා ඒක මුද්‍රණය කරගන්න ඒක මුද්‍රණය කරගැනීම ඔබට අතිශයින් වටිනවා. හරි. එතකොට ඔය කරුණු ටික එක එක ටියුට් එක දාගත්තාම ගංගාවේ සංගීතයේ ඕන ප්‍රශ්නයක් ඔයාලට උත්තර ලියන්න පුළුවන්. ඒ වගේම ලබන සතියේ කතා කරන පාඩුවට අදාළ නිබන්ධනයක් දානවා. හැකිනම් එයාගේ හැමෝම ඊළඟ සතියේ වෙන්න කලින් ඒකත් මුද්‍රණය කරලා තියාගන්න. එතකොට අපිට ලබන සතියේ කතා කරන එකට ඒක ටිකක් පහසු වෙන නිසා. ඒක අද දාන්නේ නැහැ. හෙට හරි අනිද්දා හරි ගෲප් එකකට දානවා. ඒක ටිකක් විමසීමෙන් ඉඳලා ඒකත් අනිවාර්යෙන් මුද්‍රණය කරගන්න. එතකොට මේ ගමන යන්න ලේසි. ඉතින් ටිකක් මම මේ රෆ් එකට මේ දා මේ ක්ලාස් එක අරගෙන යන්නේ ටිකක් අපි ඇරියස් එකේ ඉන්න හින්දා ඒ කියන්නේ පැඩිය ටිකක් විනෝද ජනක භාවයටපත් නොකර විෂය කරුණු වලට ටිකක් මුල් තැන දීලා තමයි පන්තිය ඉස්සරහට අරගෙන යන්නේ මේ පුළුවන් තරම් කවර් කරගන්න. නමුත් ඉතින් අපිට 11 වසර දිහරීමේ ටිකක් විනෝද ජනකව මේවා අරගෙන යන්න පුළුවන්. සාල් ගොඩාක් මම මේ පැත්තට බර වෙන්නේ නැතුව ටිකක් සීරියස් මේ පොඩක් ගේමේ උගන්වන්නේ මේ ටික පුළුවන් තරම් ඉක්මනට ඔයාලට කවර් කරලා දෙන්න. හරි ආ ඉතින් අද දවසට අදාළ කොටස ওই විදිහට අවසන් වෙනවා. තව එක ප්‍රශ්නකට යන්න අපට වෙලාව නැහැ. තියෙන වෙලාවත් එක්ක ඒ නිසා එහෙනම් හැමෝටම සුභ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා. ලබන සතිය හමු වෙමු. එතෙක් ඔබට ජයග්‍රාහී සතියක් නිබන්ධනය මුද්‍රණය කරලා තියාගන්න. ආයුබෝවන්.